හරි. දැන් පුතේ අපි ගිය සතියේ එතකොට 24 පාඩම ඉවර කරා. හරිද? මේ වෘත්ත පාඩමත් එක්ක සම්බන්ධ කොටස් ටික ඉවර කරා නේද? තල රූප නිර්මාණය කිරීම. මේ අපි එතකොට සමපාද ත්‍රිකෝණයක් නිර්මාණය කරන්න ඉගෙන ගත්තා. ඊට පස්සේ සවිදි සඩස්ත්‍රය නිර්මාණය කරන්න ඉගෙන ගත්තා. ගිය සතියේ ඉවර කරපු පාඩමේ. හොඳයි. එතකොට පුතේ මේ පාඩම අපි හෝම්වර්ක් ටික ඔයගොල්ලෝ කරාද ඔක්කොම? අභ්‍යාස මම පන්තියේත් කරා කිහිපයක්. ඒ දුන්න හෝම්වර්ක් ටික කරාද? අතුස්සන්න බලන්න, රේස් හෑන්ඩ් කරන්න. 24 පාඩමේ තල රූපනේ නිර්මාණය. හරි. සම්පාද ත්‍රිකෝණ නිර්මාණය කරන්න ඉගෙන ගත්තා. සවිදි සඩාශ්‍රයක් නිර්මාණය කරන්න ඉගෙන ගත්තා. ඒකේ මම ගණන් පන්තියේත් හැදුවා. හෝම්වර්ක් පොඩි ප්‍රශ්නයක් දෙකක් දුන්නානේ. අභ්‍යාස මාලාවල ගෙදර වැඩ වලට කරා. හරි. මොකද දැන් අපි ඔතනින් පස්සේ එන්න හදන අලුත් පාඩමට 25 පාඩම. හරි. 25 වෙනි පාඩමට එන්න හදන්නේ ඝන වස්තු ලේසි පාඩමක් තියෙන්නේ. මාතෘකාව දාන්න ඝන වස්තු 25 පාඩම ඉක්මන් කරන්න. 25 පාඩම ඝන වස්තු. හරිද? හරි. පුතේ දැන් අපි ඝන වස්තු ඔයගොල්ලෝ මීට කලින් 6 පන්තියේදී ඉගෙන ගත්තා. මොකද පුතේ ඝන වස්තුවක් කියලා කියන්නේ? ඝන වස්තුවක් කියලා කියන්නේ මොකක්ද? ඝන වස්තුවක් කියන්නේ මොකක්ද? අවකාශයේ කිසියම් ඉඩක් ලබා ගන්නා වස්තු නේද? උදාහරණ මොනවද පුතේ ඝන වස්තු වලට? දැන් අපිට ඔය දකින්න තියෙන හැම වස්තුවක්ම පුතේ ඝන වස්තු. දැන් මේ පෑන ගත්තත් ඝන වස්තුවක් නේ. දැන් මිනිහා ගත්තත් මම ගත්තත් ඕගොල්ලෝ ගත්තත් ඝන වස්තු තමයි ඉතින්නේ. අවකාශයේ කිසියම් ඉඩක් අත්පත් කරගන්නා වස්තු ඝන වස්තු ලෙස අපි හඳුන්වනවා නේ. ඔව් දැන් පෑන මගේ අතේ දැන් වස්තු කිහිපයක් ඕගොල්ලන්ට පේන්නත් තියෙනවා. හරි මේවා ඔක්කොම පුතේ ඝන වස්තු. හරි. එතකොට මේ ඝන වස්තු වල පුතේ නිශ්චිත හැඩ තියෙනවා. එක එක ඝන වස්තු වල නිශ්චිත හැඩ තියෙනවා. හරි අපි ඉස්සෙල්ලා ලියමු මෙහෙම ඝන වස්තුවක් කියලා කියන්නේ මොකද්ද? අවකාශයේ යම්කිසි ඉඩ ප්‍රමාණයක් අත්පත් කරගන්නා වස්තුනේ. හරි ඒක ලියන්න අවශ්‍යත් නැහැ. ඔයගොල්ලෝ දන්නවනේ. හරි ඝන වස්තු කියන්නේ අවකාශයේ යම්කිසි ඉඩ ප්‍රමාණයක් අත්පත් කරගන්නා වස්තු. හරි එතකොට පුතේ දැන් ඔයගොල්ලෝ ගාව ඔය තියෙන කෝන් එක, ඔයගොල්ලෝ ලියන පෑන, ඩෙස් එක, බංකු නේ ඔය අපිට දකින්න තියෙන හැම දෙයක්ම අපිට දකින්න තියෙන හැම වස්තුවක්ම පුතේ ඝන වස්තුනේ. හරි ඕනතරම් වස්තු දකින්නවනේ ඝන වස්තු. එතකොට පුතේ මේ ඝන වස්තු වල විවිධ හැඩ දකින්න පුළුවන්. සමහර ඝන වස්තු නිකන් පෙට්ටි වගේ දකින්න පුළුවන්. සමහර ඝන වස්තු නිකන් පෙට්ටි වගේ. හරි මේ වගේ පෙට්ටි හැඩයට බලා ගන්න පුළුවන්. ඒත් අන්න ඒ වගේ ඝන වස්තු අපි හඳුන්වනවා එක්ක ඝනක නැත්නම් ඝනකාක. දැන් මේ මගේ අතේ තියෙන පෙට්ටිය පුතේ නිකන් මොන වගේ පෙට්ටියක්ද? ඝනකයක්ද ඝනකාවයක්ද? මේ අතේ තියෙන එක ඝනකයක් නේ. ඝනකයක් ඕගොල්ලෝ දන්නවනේ ඝනක. ධාතු කැටය වගේ ඒවා ගත්තොත් ඝනක. මේ ඝනකයක ලක්ෂණ ටික මතකද? මූණත් 6ක් තියෙනවා. ඔක්කොම මූණත් එක සමාන සමචතුරස්‍රාකාර මුහුණක් පැති 6ක් තියෙනවා. මුහුණක් 6ක් තියෙනවානේ. හරි මේකේ ශීර්ෂ ධාර මතකයි නේද ඔක්කොම. හරි. ඊට පස්සේ පුතේ දැන් මේ වගේ ඝන වස්තුවක් ගත්තොත් මේක මොකද්ද? මේක සිලින්ඩරය. මේක සිලින්ඩරය මතකයි. හොඳයි. ඊට පස්සේ පුතේ මේ ඝන වස්තුව මොකද්ද? ගෝලය. හරි. ඊට පස්සේ තව මේ වගේ ඒවා තියෙනවා. හරි. පිරමීඩ වගේ ඒවානේ. ඊට පස්සේ කිරිකොට්ට නැත්නම් කේතුව වගේ ඒවා තියෙනවා මේ කේතු. මතකයිද? හොඳයි. හරි. දැන් පුතේ ඔයගොල්ලෝ 7 පන්තියේ අපි අලුතෙන් ඝන වස්තු දෙකක් ගැන ඉගෙන ගන්න තියෙනවා. හැබැයි ඊට කලින් ඔයගොල්ලෝ 6 දී ඉගෙන ගත්ත ඝන වස්තු කිහිපයකුත් තියෙනවානේ. හරි. ඒතර අපි ඝන වස්තු වල විවිධ හැඩ ගත්තොත් උදාහරණ ඕන තරම් ලියන්න පුළුවන්. ඝනක හැඩයේ තියෙන ඝන වස්තු දකින්න පුළුවන්. ඝන කාබ හැඩයේ තියෙන ඝන වස්තු දකින්න පුළුවන්.
නේ මට පොඩ්ඩක් උදාහරණයක් දෙන්න පුතේ ඝනක හැඩයේ දැකිය හැකි ඝන වස්තු නම් ටිකක් දෙන්න. ඝනක හැඩය ඝනකයක හැඩය දකින්න පුළුවන් ඝන වස්තු මොනවද? ධාතු කැටය. ඔව් සමහර පෙට්ටි හොඳයි. හරි කාඩ්බෝඩ් පෙට්ටි වගේ ඒවා තියෙනවා. හරි. ඊට පස්සේ ඝන කාබ හැඩය ඝන කාබ හැඩය ඝන කාබ හැඩයේ දකින්න පුළුවන් ඝන වස්තු ටිකක් කියන්නකෝ. ගන්න උත්තර. ඝන කාබ හැඩය ගඩොල් කැටය. ගඩොල් කැටය. හොඳයි. තව ඝන කාබ හැඩය දකිය හැකි ඝන වස්තු. කිරි පෙට්ටිය, ගිනි පෙට්ටිය. හොඳයි. ගොඩක් තියෙනවා. ඝන කාබ හැඩයේ පුතේ ගොඩක් අපිට දකින්න පුළුවන්. ඝනක හැඩයට වඩා ඝන කාබ හැඩයේ දැකිය හැකි ඝන වස්තු තමයි තියෙන්නේ නේ. ඔව්. සිග්නල් දත් බෙහෙත් පෙට්ටිය. හොඳයි. ඊට පස්සේ පුතේ ගෝල හැඩයේ දකින්න පුළුවන් ඝන වස්තු. ගෝල හැඩයේ නේ. ගෝල ටෙනිස් ගෝලය, ෆුට්බෝලය, වොලිබෝලය, යගුලිය. හොඳයි. ඊට පස්සේ සිලින්ඩරාකාර හැඩයේ දැකිය හැකි ඝන වස්තු. සිලින්ඩරාකාර හැඩයේ දැකිය බැරල් එක. හොඳයි. තව සැමන්ටින් එක. හොඳයි. තව අපි දැන් සමහරවිට ඔය පොල් ගස් කැපුවාම නේ පොල් කොටයක් ගත්තත් සිලින්ඩරාකාර හැඩයේ නේ පොල් කොටයක්. ඔව්. හරි. ඊට පස්සේ තව මොනවද පුතේ? කේතු. හරි. කේතුවක හැඩය මෙන්න. කේතුවක හැඩය දැකිය හැකි වස්තු මොනවද? මේවා කියන්නේ කේතුවක්. කිරිගොට්ට හරි. තව අයිස් කෝන් එක. හොඳයි. අර අයිස් දාලා දෙන්නේ කෝන් එකනේ. ඒ වගේ ඒවා තියෙනවා. හරි. ওই වගේ පුතේ එක හැඩ සහිත ඝන වස්තු වල නම් අපි දැනගන්න ඕනේ. මම දැන් කීපයක් කියලා දුන්නා මතක් කරා. තව ඕගොල්ලෝ ඉගෙන ගත්ත පුතා මතකද සවිදි චතුස්තලය? සවිදි චතුස්තලය මතකද? මොකද්ද පුතේ සවිදි නැත්නම් චතුස්තලය කියලා කියන්නේ මොකද්ද? ඝනකය හරි ඝනකාභය හරි ගෝලය හරි සිලින්ඩරය හරි කේතුවක් හරි. සවිදි චතුස්තලය චතුස්තලය මතක නැද්ද? චතුස්තලයක් නම් දැන් මෙතන ඕගොල්ලන්ට පෙන්නන්න මං ගාව නෑ. චතුස්තලයේ චතුස් කියන්නේ පුතේ හතරට. පැති හතරයි තියෙන්නේ. මුහුණක් හතරයි. ත්‍රිකෝණාකාර. හරිද? ත්‍රිකෝණාකාර මුහුණක් හතරක් තියෙන ඝන වස්තුව මෙන්න. දැන් මේ වගේ අපි ඇන්දොත් හරිද? මේ වගේ ඔන්න අඳින්න පුළුවන්. ත්‍රිකෝණාකාර මුහුණක් හතරක් තියෙන ඝන වස්තුව. මේ කඩේ වලින් පෙන්නන්න පුතේ එහා පැත්තේ තියෙන දාරේ මෙහින් බලන්න දෙන්නේ නැහැ. හරි. මේ වගේ ඝන වස්තුව. මේක පුතේ ඔයගලන්ගේ අපි මේ ඇඳ විදිහට පේනවද මේක නිකන් ත්‍රිමාන රූප බැලුවොත් නිකන් ත්‍රිමාන විදිහට බැලුවොත් පේනවා රූපේ තියෙන විදිය. පැහැදිලිද බලන්න? නිකන් ඔබ දිහා බලද්දී මේකේ නිකන් ත්‍රිමාන ගතිය නිකන් බෝඩ් එකේ ඇඳලා මම මේ රූපේ මේක පුතේ ඝන වස්තුවක්. හොඳට පේනවද? ඔව්. පුතේ නිකන් මේකේ නිකන් පැති කීයක් පේනවද ඕගොල්ලන්ට? පොඩ්ඩක් බලන්න හොඳට මේක දිහා නිකන් ත්‍රිමානව බලන්න. මේක දැන් ඕගොල්ලන්ට පේනවා පුතේ මේ පැත්තේ ත්‍රිකෝණාකාර මුහුණක් පේනවා. ත්‍රිකෝණාකාර පැත්තක් තියෙනවා. මේ පැත්තේ ත්‍රිකෝණාකාර පැත්තක් තියෙනවා. මේ පැත්තේ ත්‍රිකෝණාකාර පැත්තක් තියෙනවා. තුනයි තව යට ත්‍රිකෝණාකාර පැත්තක් තියෙනවා. හතරක් තියෙනවා. ත්‍රිකෝණාකාර මුහුණක් හතරක් තියෙන ඝන වස්තුව චතුස්තලයක් ලෙස හඳුන්වනවා. මේකේ පුතේ ත්‍රිකෝණාකාර මුහුණත් හතරම එක සමාන නම් එක සයිස් නම් ත්‍රිකෝණාකාර මුහුණත් හතරම එක සමාන එක සයිස් නම් එතකොට මේකට අපි කියන්නේ සවිදි චතුස්තලයක් කියලා. මේක ඉගෙන ගත්තා ඔයගොල්ලෝ. ඉගෙන ගත්තා ඔව්. හයේදී. චතුස්තන්න මතක කට්ටිය. සවිදි චතුස්තලයේ ඉගෙන ගත්තා හයේ පන්ති. මතකද? සවිදි කියන්නේ පුතේ ත්‍රිකෝණාකාර මුහුණත් හතරම එකම සමාන. අර ඝනකයක වගේ. දැන් ඝනකයක තියෙන්නේ සමචතුරස්‍රාකාර මුහුණත් හයක් නේ ඝනකයක. එක සමාන සමචතුරස්‍රාකාර මුහුණත් හයක් නේ ඝනකාභයක එහෙම නැහැ. ඝනකාභයක පුතේ ඍජු කෝණාශ්‍රාකාර මුහුණක් තියෙනවනේ.
ඝනකයක් ගත්තොත් එක සමාන සමචතුරස්‍රාකාර මූණක් 6ක්. ඒ වගේ තමයි පුතේ එක සමාන ත්‍රිකෝණාකාර මූණක් 4ක් තියෙන. එක සමාන ත්‍රිකෝණාකාර මූණක් 4කින් හැදිලා තියෙන ඝන වස්තුවට අපි කියන්නේ පුතේ සවිදි චතුස්තලය කියලා. මොකද? සවිදි චතුස්තල. මතකයිද? මතකයි. පැහැදිලිද? හරි. ඊට පස්සේ පුතේ දැන් අපි අද තව අලුතෙන් ඝන වස්තු දෙකක් ඉගෙන ගන්නවා. එකක් තමයි පුතේ මේ පතුල සමචතුරස්‍ර පිරමීඩය. මෙන්න මං ගාව එකක් තියෙනවා. පිරමීඩ කියන හැඩේ තියෙන ඝන වස්තු අපිට හම්බ වෙනවා. පුතේ දැන් මම මේ පෙන්වන්න හදන්නේ පතුල සමචතුරස්‍ර පිරමීඩයක්. ඔයගොල්ලන්ට බලන්න පේනවද කියලා රූපේ? මේ මගේ අතේ තියෙන එක හොඳට බලලා මම මේ පතුල ගැලවිලා තිබ්බ දැන් හයි කරගත්තා. නිකන් හරිද? මේක ලස්සනට හදා ගන්න පුළුවන්. ඔව්. මේක පේනවද හැමෝටම රූපේ? මේ උඩින් බලද්දි මෙහෙමයි පේන්නේ මේ. ඔව්. පුතේ උඩින් බලද්දි මේකේ අපිට මොනවද පේන මුහුණක් පොඩක් කියන්න. පිරමීඩයක පේනවා. මොන වගේ මුහුණක්ද තියෙන්නේ? මේ පිරමීඩ සාමාන්‍යයෙන් කොහෙද ඔයගොල්ලෝ දැකලා තියෙන්නේ? ඇත්තටම දැකලා නැහැ නේද? ටීවී එකේ හරි දැකලා තියෙනවද පිරමීඩ? මොන රටේද තියෙන්නේ පිරමීඩ හදලා? පිරමීඩය කිව්ව ගමන් මතක් වන රට මොකද්ද? කොහෙද තියෙන්නේ පිරමීඩ? දන්නේ නැහැ කවුරුත්? පිරමීඩ ඊජිප්තුව. ඊජිප්තුවේ තමයි තියෙන්නේ. හොඳයි. හොඳයි. දන්නේ නැද්ද හැමෝම මේක? හරි. පුතේ ඒතර මෙන්න මේ හැඩයට ඊජිප්තුව කියන රටේ ඔයගොල්ලෝ ගියොත් එහෙම බලා ගන්නත් පුළුවන්. නැත්නම් ටීවී එකේ හරි දැකලා ඇති. මේ වගේ හැඩයට පුතේ මේ හැඩයට පුතේ ලොකු ගෙවල් වගේ නිකන් අපි සොහොන් ගෙවල් කියලා කියන්නේ. අර ඒගොල්ලෝ ඉස්සර ඒගොල්ලන්ගේ නේ ඈත අතීතයේ හිටිය රජවරු. හරි ඒගොල්ලෝ මැරුණාම මොකද කරන්නේ? රෙදිපටි වලින් ඔතලා දන්නව නේද? දැන් අපේ ලංකාවේ නම් මෙහෙම තියාගන්නේ නැහනේ. එක්ක පුච්චනවා නැත්තම් කොහේ හරි නේද? පෙට්ටි එකක් දාලා බිම වල්ලනවානේ. ඔව්. දැන් ඊජිප්තුව රටේ පුතේ ඉස්සර කාලේ ඒගොල්ලෝ කවුරු හරි කෙනෙක් ඒ කියන්නේ හොඳ ප්‍රභූ කෙනෙක් හැමෝම එහෙම කරන්නේ නැහැ. රජතුමා නේ රජුරු වගේ අය එයාලගේ නේද? හරිද? බිසෝ ඒ වගේ ළමයි නේ ඒගොල්ලෝ නැති වුනහම රෙදිපටි වලින් ඔතලා දන්නවද ඒක? ඔය ඒකට අපි කියනවා මමියක් කියලා කියන්නේ නේ මමී කියලා කියන්නේ. මැරිච්ච කෙනෙක්ව රෙදිපටි වලින් ඔතනවා හොඳට. සම්පූර්ණයෙන්ම ශරීරේම වැහෙන්න ඔතනවා. එතකොට ඒකට අපි කියන්නේ මමියක් කියලා. අහලා තියෙනවද මමී? අම්මට කියන අම්මටත් මමී කියලා කියනවද? අම්මට මමී කියලා කියන්න එපා. මමී කියලා කියන්නේ මැරිච්ච කෙනෙක්ව රෙදිපටි වලින් එතුවාම. හරි ඔයගොල්ලෝ මමී කියලා කියන්න එපා අම්මට. හරි ඒක ගැලපෙන්නේ නැහැ නේ වචනේ. මමියක් කියලා කියන්නේ මැරිච්ච කෙනෙක්ව රෙදිපටි වලින් සම්පූර්ණයෙන්ම ඔතනවා. ඔතලා පුතේ ඒගොල්ලෝ ඒවා තැම්පත් කරන්න තමයි මෙන්න මේ පිරමීඩ හැඩයට ලොකු ගෙවල් වගේ නේද? ගල් වලින් මේ වගේ ලොකු ඒවා බැඳලා හදලා තියෙනවා පිරමීඩ. මේ හැඩයට ලොකුවට ගෙයක් වගේ හදලා තියෙනවා. ඒකේ ඇතුලේ තමයි ඒක තැම්පත් කරලා තියන්නේ. හරි හොඳයි. ඊජිප්තුවේ තමයි පුතේ පිරමීඩ ඇත්තටම තියෙන්නේ හදපුවා. ඒතර මෙන්න මේ වගේ හැඩයකට අපි කියන්නේ පිරමීඩ හැඩයක්. තේරෙනවද? හරි. පිරමීඩයක පුතේ මොනවද තියෙන මුහුණක්? දැන් ඝන වස්තුවක් දීලා අහන්න පුළුවන් මොනවද තියෙන මුහුණක්? පිරමීඩයක තියෙන මුහුණක් මොනවද කියන්නේ? ටක් ගාලා. මේ මොනවද තියෙන්නේ? සමචතුරස්‍රාකාර මුහුණක්ද? ඍජුකෝණාශ්‍රාකාර මුහුණක්ද? වෘත්තාකාර මුහුණක්ද? ත්‍රිකෝණාකාර මුහුණක්ද? පිරමීඩයක තියෙන මුහුණක්. මේ උඩ තියෙන මුහුණත් හතර මොනවද? ත්‍රිකෝණාකාර මුහුණක් හතරක් තියෙනවා. මේ යට පුතේ පතුල. අපි සාමාන්‍යයෙන් යට තියෙන එකට කියන්නේ පතුල. මේක මේ ගලවල තියෙන්නේ මේක මේ අඩිය. නැත්නම් අඩිය කියලාත් කියනවා. ඔව්. පිරමීඩේ පුතේ පතුල දැන් මේම ඇරලා තියෙන්නේ මේ. පේනවනේ පිරමීඩයක්. දැන් ඔයගොල්ලෝ පිරමීඩයක් ඇතුළට ගියොත් ඊජිප්තුවේ උඩ බලද්දි පුතේ මේ වගේ තමයි පේන්නේ. නේ? ඔව් පිරමීඩයක් ඇතුළට ගිහලා උඩ බලද්දි මෙහෙම තමයි පේන්නේ. ලොකුවට හදලා තියෙනවනේ. හරි. ඉතින් පුතේ මේ අඩියේ තියෙන මේ පැත්ත ගත්තොත් මෙන්න මෙහෙම තියෙනවා. මම අඩිය හයි කරන්නම්. මේ මොකක්ද තියෙන්නේ? ඔව් මේ පැත්ත
සම චතුරස්‍රාකාර පැත්තක් තියෙන්නේ. තේරෙනවද? ඒකයි අපි මේ පතුල කියන්නේ අඩියනේ. අපි මේකට කියන්නේ පතුල සම චතුරස්‍රාකාර පිරමීඩය. එහෙනම් අපේ පිරමීඩයක මුහුණක් ඔක්කොම කීයක් තියෙනවද? පිරමීඩයක මුහුණක් ඔක්කොම පහක් තියෙනවා. ඒ පහෙන් එක මුහුණක් සම චතුරස්‍රයක් තියෙනවා මෙන්න පතුලේ. පිරමීඩයක පතුල සම චතුරස්‍රාකාර මුහුණක් තියෙන්නේ. උඩ තියෙන මුහුණක් හතර ත්‍රිකෝණාකාර මුහුණක් හතරක්. තේරිච්ච කට්ටිය අත උස්සන්න. පිරමීඩයක තියෙන මුහුණක් මොනවද කියලා තේරිච්ච කට්ටිය අත උස්සන්න. ඔක්කොම මුහුණක් පහයි. ඒ පහෙන් එකක් සම චතුරස්‍රාකාර මුහුණක් අනිත් හතර ත්‍රිකෝණාකාර මුහුණක් තියෙනවා. හරි. පුතේ පිරමීඩයක අපි පොඩ්ඩක් බලමු දැන් ඕගොල්ලෝ දන්නවා මුහුණත් දාර ශීර්ෂ. ඕවනේ ඝන වස්තුවක තියෙන්නේ. පිරමීඩයක ශීර්ෂ කීයක් තියෙනවද? ගණන් කරලා කියන්න. පිරමීඩයක ශීර්ෂ මුළු කොන් 1යි ඊට පස්සේ තව කොහෙද තියෙන්නේ? මේක අයින් කරන්නම් ඈ මේක. හරි. හරි පුතාලා එන සද්දේ හරි එනව නේද? හරි හොඳයි. එතකොට හරි පුතේ ගණන් කරාද ශීර්ෂ? එනවද සද්දේ? හැමෝටම එනවද? එනවා. හරි. පුතේ ශීර්ෂ ගණන් කරන් ටක් ගාලා ඔන්න උඩ එකක් තියෙනවා 1යි. ඊට පස්සේ යට පුතේ මුළු කීයක් තියෙනවද? දැන් මෙතන කෙලින්ම මේ සම චතුරස්‍රාකාර පැත්ත මේකට හයි කරන්න ඕනේ. මම මේක ගලව ගත්තා. හරි. එක අවුලක් නැහැ. මේකේ පුතේ යට මුළු කීයක් තියෙනවද ශීර්ෂ මේ? 1යි 2යි 3යි 4යි. උඩ එකයි පුතේ ඔක්කොම කීයද? ඈ පිරමීඩයක පතුල සමචතුරස්‍ර පිරමීඩයක දැන් මෙතන සමචතුරස්‍රයක් තියෙනවා යට මම මේක ගලවලා තියෙන්නේ හරි පතුල සමචතුරස්‍ර පිරමීඩයක පුතේ මුළු යට 4යි උඩ 1යි 5යි තියෙන්නේ ඒ කියන්නේ ශීර්ෂ 5ක් තියෙනවා
තේරෙනවද? ඔව්. දාර පුතේ කීයක් තියෙනවද? දාර. ඔව්. මම මේ පිරමීඩ ගැන කියන්නේ මේකට කියන්නේ පිරමීඩයක් කියලා. හරිනේ? සමින්ද? හොඳයි. එතකොට පුතේ මේ පිරමීඩ මේවා දැකලා දිනවන්නේ ඊජිප්තුවේ තියෙන්නේ. හරි. පිරමීඩයක පුතේ තියෙන මුහුණක් මොනවද? ත්‍රිකෝණාකාර මුහුණක් හතරක් තියෙනවා මේ. 1 2 3 4යි. මේ පතුල පුතේ ගත්තොත් ආධාරකයේ වගේ පතුල බිම සමචතුරාශ්‍රයක් තමයි මම මේ ගලවලා තින්නේ මේකට ලස්සනට ඇලෙව්වේ හැටිය. ගන්නට හරි. මෙහෙම ගන්නට මේක අලවන්න පුළුවන්. පතුල. තේරුණාද ඔය? පතුල සමචතුරාශ්‍ර නේ. මම ලස්සන මේක ගැලවෙනවා මේ අලවලා නෑනේ. හරි. ඒත් මේකේ පුතේ මුහුණත් ඔක්කොම පහයි. ත්‍රිකෝණ මුහුණක් 4යි යට සමචතුරාශ්‍රාකාර මුහුණතයි 5යි. මුහුණක් 5යි. ශීර්ෂ මුළු ශීර්ෂ 1යි 2යි 3යි 4යි 5යි. ශීර්ෂත් 5යි. දාර පුතේ කීයක් තියනවද? ගණන් කරමු. දාර පුතේ මෙතන ඔන්න බලන්න මේ 1 මේක 2 මේක 3 මේක 4. මේ දාර 4ක් තියෙනවනේ මේ 1යි 2යි 3යි 4යි. යට ලියන්න තාම මොකුත් දුන්නේ නැහැ. යට පුතේ දාර 1යි 2යි 3යි 4යි. ඔක්කොම දාර කීයක් තියෙනවද? යට දාර 4යි උඩ දාර 4යි. ඔක්කොම දාර පුතේ 8ක් තියෙනවා. ඔක්කොම දාර 8ක් තියෙනවා. හරි නේද? හරි. හොඳයි. ඊට පස්සේ පුතේ අපි දැන් එමු මෙන්න මේ සමචතුරාශ්‍ර පිරමීඩය කියන එකට. හරි. අනුමාත්‍රකාව දාන්න අපි මාත්‍රකාව දැම්මා විතරයි නේ පාඩමේ. හරි. අපි ඉස්සෙල්ලාම පුතේ මේක ලියාගමු. ඝන වස්තු වල අපිට දැන් ඉගෙන ගන්න තියෙන්නේ මුලින්ම හරි. සමචතුරාශ්‍ර පිරමීඩය. හරි ඝන වස්තුවක් කියන්නේ අවට මේ අවකාශය තුල යම් ඉඩක් අත්පත් කර ගන්නා වස්තුනේ. හරි. ගන්න පුතේ සමචතුරාශ්‍ර. පතුල සමචතුරාශ්‍ර පිරමීඩය. පතුල සමචතුරාශ්‍ර පිරමීඩය. හරි. දැන් පුතේ මම මේක පොඩ්ඩක් ඇඳලා පෙන්නන්න ඔයගොල්ලෝ අඳින්න ඕනේ බලාගෙන ඉන්න. හරි නේද? ඔව් පතුල සමචතුරාශ්‍ර පිරමීඩය. මේක අදින්දි දැන් පතුලේ තියෙන පුතේ සමචතුරාශ්‍රාකාර මුහුණතක් නෙමෙයි. පතුලේ තියෙන්නේ සමචතුරාශ්‍රාකාර මුහුණතක්. පතුලේ සමචතුරාශ්‍රාකාර මුහුණතක් තියෙනවා. මේ අදින්නේ පතුලේ තියෙන සමචතුරාශ්‍රාකාර මුහුණත. බලාගෙන ඉන්න. හරි. ඊළඟට මේකේ අපි ගත්තොත් උඩ තියෙන ත්‍රිකෝණාකාර මුහුණක් 4ක්. ත්‍රිකෝණාකාර මුහුණක් 4ක් තමයි උඩ තියෙන්නේ බලන්න. මේ හරිය වලින් ගන්න පුතේ අපිට දැන් මෙහෙම බලද්දී ඔක්කොම දාලා පෙන්නේ නැහැ. ඉතින් මම මේ ඇන්දේ පතුල සමචතුරාශ්‍රාකාර පිරමීඩ. බලන්න හොඳට පේනවද පැහැදිලිව ඇන්ද එක? චුට්ටක් බලන්න. ඇන්ද රූපේ පැහැදිලිව පේනවද හැමෝටම? හරි දැන් එතකොට මේ තියෙන පුතේ පතුල. පතුල තියෙන සමචතුරාශ්‍රය මේ දාර පේන්නේ නැතිවම මෙහෙම අල්ලන්නේ. මෙහෙම බලද්දි මේ දාර පේන්නේ නැහැ නේ. එහා පැත්තේ තියෙන දාර පේන්නේ නැහැ නේ. මෙහෙම බලද්දි
මෙහින් බලන්න තියෙන්නේ මේ ධාරයයි මේ ධාරයයි මේ ධාරයයි මේ ධාරයයි මේ ධාරයයි. අපි එහා පැත්තේ පුතේ ධාර 1යි 2යි 3ක් අපිට තේරෙන්නේ නැතුවක් තියෙනවානේ. තේරෙනවනේ දැන් දෙක. හරි මේක යන්නාම තේරුණාද පුතේ? හැඩේ පතුල සමචතුරාශ්‍ර පිරමීඩේ. අටක් ගාලා අනින්න. පතුල සමචතුරාශ්‍ර පිරමීඩේ. අපි ඊට පස්සේ බලමු පිරමීඩයක් කොහොමද විසිල් බෝඩ් එකක ඇඳලා නේද ආකෘතිය කපලා අරන් අපිට ලස්සනට මේක හැදුවේ හැටි. ඔයගොල්ලෝ 6 දී හැදුවා නේද? ඝනකාප හැදුවා නේද? විසිල් බෝඩ් එකක පතරම මේ ආකෘතිය ඇඳලා. හරි. ඉක්මනට අදින්න පතුල සමචතුරාශ්‍ර පිරමීඩේ. හරි. මේක ඇඳලා පුතේ මට මේකේ තියෙන මුහුණත් මොනවද? මේකේ අපිට ලක්ෂණනේ. ලක්ෂණ ලියුවොත් මොනවද එන්නේ පුතේ? මේක ඇඳලා අපි ලියන්න ත්‍රිකෝණාකාර මුහුණක් 4ක් සහ සමචතුරාශ්‍රාකාර මුහුණක් 1ක් තමයි තියෙන්නේ. ඔක්කොම මුහුණක් 5ක් තියෙනවා. මේකේ ලක්ෂණ පතුල සමචතුරාශ්‍ර පිරමීඩේ ලක්ෂණ ලියන්න පුළුවන්ද? ඔක්කොම මුහුණක් පුතේ 5යි නේ. හරිද? මුහුණක් නැත්නම් පැති මුහුණක් 5ක් තියෙනවා. හරිද? මොනවද තියෙන මුහුණක් පුතේ? ත්‍රිකෝණාකාර මුහුණක් 4යි. ත්‍රිකෝණ මුහුණක් 4ක් තියෙනවා. සමචතුරාශ්‍ර මුහුණක් 1ක් තියෙනවා. ඔක්කොම මුහුණක් 5යි ඈ 4 1යි 5යි තේරෙනව නේද? මේ පතුල යට තියෙන්නේ සමචතුරාශ්‍රාකාර මුහුණක්. උඩ තියෙන්නේ පුතේ පේනවනේ මේ ත්‍රිකෝණ මුහුණක් 1යි 2යි එහා පැත්තේ 1යි 3යි මේ පැත්තේ 4යි. පුතේ මේකේ ශීර්ෂ කියන්නේ මුළු නැත්නම් කොන්. මොන බලන්න මේ උඩ 1යි යට 4ක් තියෙනවා මේ. 1 2 3 4 උඩ 1යි 5යි. ශීර්ෂ පුතේ 5ක් තියෙනවා. දාර ගණන් කරන්න පේනවා හොඳට 1යි 2යි 3යි එහා පැත්තේ 1යි 4යි. උඩ පුතේ දාර 4ක් තියෙනවා. දාර කියන්නේ රේඛා. සරල රේඛීය දාර රේඛා. යට 1යි 2යි 3යි 4ක් තියෙනවා. උඩ 4යි යට 4යි ඔක්කොම දාර 8යි. ඔක්කොම දාර 8ක් තියෙනවා. හරි. දැන් පුතේ අපි මේ පිරමීඩයක් කොහොමද මේ වගේ පිරමීඩ මම මේකත් මේ හදපු එකක් නෙමෙයි විසිල් බෝඩ් එකක මේක ඇඳලා ලස්සන කපලා අරන් නමලා මේ පිරමීඩය හැදුවේ හැකි. ඔව්. ඉක්මන් කරන්න. හරි මේකේ පුතේ එකිනෙකට සමාන ත්‍රිකෝණාකාර මුහුණක් 4ක් තියෙනවා. තේරෙනව නේද? මේකේ පුතේ ඔක්කොම දාර සරල දාර. වක්‍ර දාර නෑ මේකේ. දැන් සිලින්ඩරයක වගේ ගත්තොත් පුතේ වක්‍ර දාර තියෙනවා මේ. සිලින්ඩරේ තියෙන්නේ මේ වක්‍ර දාර නෙමෙයි. සිලින්ඩරයක වගේ ගත්තොත් වක්‍ර දාර තියෙන්නේ. හැබැයි පිරමීඩේ ඔක්කොම දාර සරල දාර. හරි? ත්‍රිකෝණාකාර මුහුණක් 4ම එකිනෙකට සමානයි ඈ. තේරෙනව නේද? ත්‍රිකෝණාකාර මුහුණක් 4ම එකිනෙකට සමානයි. යට තියෙන්නේ සමචතුරාශ්‍රාකාර මුහුණක්. හරි. දැන් පුතේ අපි මේ පිරමීඩයක් හදාගද්දි අපිට මේකේ ආකෘතිය නේද කඩදාසියක නැත්තම් විසිල් බෝඩ් එකක ඇඳලා ඒක කපලා අපිට නමලා පිරමීඩය හදාගන්න පුළුවන්. හරි. දැන් පුතේ අපි පිරමීඩයක ආකෘතිය අඳින්නයි හදන්නේ. මේක තනියම මෙහෙත් කරන්න ඕනේ. විසිල් බෝඩ් එකක් අරගෙන පිරමීඩයක ආකෘතිය බලමු. ඉක්මන් කරන්න. පිරමීඩයක
ආකෘතිය හරි පුතේ දැන් ඕගොල්ලන්ට මතකද 6 දී ඉගෙන ගත්තා සමචතුරස්‍රයක ආකෘතිය නිකන් මතකද මේ මොකද්ද ඝනකයක ආකෘතිය දැන් ආකෘතිය කියලා එකකුත් තියෙනවා පතරම කියලා එකකුත් තියෙනවා ඔය දෙකේ වෙනස මතකද කාට හරි 6 දී ඔය ඉගෙන ගත්තා නේ දැන් ඝන වස්තුවක් අපිට නිර්මාණය කරගද්දි පුතේ ඝන වස්තුවක් හදද්දී ඒකේ අපිට පුතේ කඩදාසියක එයාගේ ආකෘතිය ඇඳලා ඒක කපලා අරන් තමයි අපි ඒවා නමලා ඝන වස්තුව හදන්නේ නේ. ඔයගොල්ලෝ හදලා තියෙනව නේද? 6 පහේදී. මට කියන හදලා තියෙන ළමයි අත උස්සන්න ඝනකයක්, ඝනතාවයක්, සවිදි චතුස්තලයක්, බිසිල් බෝඩ් එකක ලස්සනට ආකෘතිය ඇඳලා ඇලවුම් වාසිත් එක්ක පුතේ ආකෘතිය කියලා කියන්නේ ඇලවුම් වාසිත් එක්ක ඇඳහම තමයි ආකෘතිය එන්නේ. මොන ප්‍රතිය මෙහෙමයි එන්නේ. දැන් මේක සංකාර තේරෙනවා මේක මොකද කරන්න ඕනේ. බිසිල් බෝඩ් එකක් අරගෙන මෙහෙම ඉස්සෙල්ලාම සමචතුරස්‍රයක් අඳින්න. මේ ඔය සමචතුරස්‍රයක් බිසිල් බෝඩ් එකේ පැන්සලයි අඩි රූලයි අරගෙන ඇඳ ගන්න පුළුවන් හැමෝටම ඕනේ. බිසිල් බෝඩ් එකේ කොහොම අඳිනවා. ඊට පස්සේ අර දැන් ඔන්න මේකෙන් පුතේ තේරෙනවා මේ පතුල හදා ගන්න පුළුවන්. ඊට පස්සේ පුතේ ත්‍රිකෝණාකාර මුහුණක් හතර මේකට සම්බන්ධ කරලා අඳින්න ඕනේ. එකිනෙකට සමාන ත්‍රිකෝණාකාර මුහුණක් හතරක් මේකට අඳින්න ඕනේ. දැක්කද? එකිනෙකට සමාන ත්‍රිකෝණාකාර මුහුණක් හතරක් පුතේ උන් ලස්සන දැන් හරි නිකන් මලක් වගේ නව. තේරුණාද? දැන් පුතේ ඇලවුම් වාසි මේ ඊට පස්සේ ඇලවුම් වාසි ටික දාන්නයි තියෙන්නේ. ඇලවුම් වාසි නේ. ඉතින් අපිට ඇලවුම් වාසි ටික මෙහෙම ඇලවුම් වාසිත් එක්ක තමයි පුතේ කපා ගන්න ඕනේ ආකෘතිය. හරි මේ විදිහට ඉතින් ඇලවුම් වාසි ටික දාලා මේක විසිල් බෝඩ් එකේ ඔහම ඇඳලා තේරෙනවද? හරි මේක ඇඳ එක තේරෙනවද? මෙහෙම අඳ ගන්න පුළුවන් නේද? තනියම හදන්නේ නැහැ. ගෙදරදී විසිල් බෝඩ් එකක් අරගෙන අච්චුපතෙක් තියෙන රූපේ. හරි මේ වගේ ඉස්සෙල්ලා විසිල් බෝඩ් එකේ ඇඳ ගන්න. ඇලවුම් වාසිත් එක්ක. ඊට පස්සේ කතුර අරගෙන පුතේ එහෙම කපලා හරි ඔහම කපාගෙන ගිහිල්ලා මේක ගන්න. ඊට පස්සේ පුතේ මෙන්න මේ දාර දිගේ මේක නමන්න. හරි මෙතනින් උඩට නැමුවා මෙතනින් උඩට නැමුවා මෙතනින් උඩට නැමුවා මෙතනින් උඩට නැමුවා ඇලවුම් වාසි වලින් ඇලෙව්වා. එතකොට ලස්සනට මේක හදා ගන්න පුළුවන්. පිරමීඩේ. මට කියන්න මේක හදන්න පුළුවන් කට්ටිය දැන් අත උස්සන්න තනියම ගෙදරදී මේ සතියේ විසිල් බෝඩ් එකක් හොයාගෙන ඇඳලා පුළුවන්. අනිවාර්යෙන් හදලා පෙන්වන්න ඕනේ හදන්න ඕනේ. හරි. මෙන්න පුතේ පිරමීඩයක ආකෘතිය. දැන් මේවට අපි කියන්නේ ඇලවුම් වාසි. නේ? මේ දෙක මොනවද? ඇලවුම් වාසි. ඇලවුම් වාසි. නැත්නම් මේක අලවන්න බෑ නේද? ඇලවුම් වාසිත් එක්ක ඕනේ නැත්නම් අලවන්න බෑ නේද? නේද? නැත්නම් ඕක නමලා අලව ගන්න විදිහක් නැහැ නේ. ඇලවුම් වාසි ඕනේ. මේකට පුතේ අපි කියන්නේ පිරමීඩයක ආකෘතිය. මොකද්ද? ආකෘතිය. පතරම කියන්නේ මොකක්ද එහෙනම්? පිරමීඩයක දැන් ආකෘතිය අඳින්න කිව්වොත් මේක අඳින්න ඕනේ. පිරමීඩයක විභාගයේදී පතරම අඳින්න කිව්වොත් පුතේ මොකද්ද පතරම කියන්නේ? කාටද මතක? මේ ආකෘතියේ පතරමේ පොඩි වෙනසක් තියෙන්නේ මොකද්ද? ඝන වස්තුවක ආකෘතිය සහ ඝන වස්තුවක පතරම කියන දෙකේ වෙනස මොකක්ද? කාටවත් මතක නැද්ද? පුතේ එකක ඇලවුම් වාසි දාලා අඳිනවා අනිත් එකේ ඇලවුම් වාසි දාන්න නැතුව අඳිනවා. මතක තියාගන්න. හරි. පුතේ ආකෘතියේදී ඇලවුම් වාසි දාන්න ඕනේ. පතරමේදී ඇලවුම් වාසි දාන්නේ නැහැ. අන්න මතක තියාගන්න ලේසියි. ඔව්. දැන් පුතේ පිරමීඩයක විභාගෙන් කිව්වොත් පතරම අදින්න කියලා පිරමීඩයක පතරම පතරම අදින්න කිව්වොත් පුතේ ඇලවුම් වාසි දාන්නේ නැතුව අදින්න ඕනේ නේ ඇලවුම් වාසි නොමැතිව ටිකක් ඔබේ දැඟල පෙන්නන්නම් මෙතනට මදින්න හරි මේ වගේ එතකොට ඔය තේරෙනවද මොනනම් පොඩි ඔහම ගන්නකො කමක් නැහැ ඇලවුම් වාසි දාන්නේ නැතුව යනකොට පතරම
හතරම ඇලෝම වාසි දාලා යනොත් ආකෘතිය. තේරිච්ච කට්ටිය අත උස්සන්න. ඒ විභාගෙදී පිරමීඩයක ආකෘතිය අඳින්න කිව්වොත් ඇලෝම වාසිත් එක්ක අඳින්න ඕනේ. හොඳට තේරුම් ගන්න. හතරම අඳින්න කිව්වොත් පිරමීඩයක ඇලෝම වාසි නැතුව අඳින්න ඕනේ. තේරුණා නේද? ටග්ගාලා අඳින්න. පොතේ උතන අඳින්න. පස්සේ ගෙදරදී විසිල් බෝඩ් එකක ලස්සනට ඇඳලා කපලා හදන්න ඕනේ පිරමීඩයක්. ගෙදරදී මේ සතියේ ඉක්මන් කරන්න. ලක්ෂණ ටිකක් ලියුව නේද? පිරමීඩේ ලක්ෂණ. ඉවරයි. හොඳයි. ටක් ගාලා අඳින්න. හරි. අපිට කියන්නේ එතකොට ඒක තේරෙනවද හැමෝටම? පතුල සමචතුරාශ්‍ර පිරමීඩය ගැන දැන් තේරෙනවද? ඒකේ ලක්ෂණ, හතරම ආකෘතිය. දැන් ටක් ගාලා පිරමීඩයක් තියලා ඇහුවොත් පිරමීඩයක මුහුණක් කීයද? කියන්න ටක් ගාලා මුහුණක් පිරමීඩයකට පතුල සමචතුරාශ්‍ර පිරමීඩයක මුහුණක් 5යි. ඔව්. ඒ මුහුණක් පහෙන් එක මුහුණක් සමචතුරස්‍රාකාර මුහුණක් නේ. පතුල සමචතුරස්‍රාකාර මුහුණක්. උඩ තියෙන්නේ එකිනෙකට සමාන ත්‍රිකෝණාකාර මුහුණක් හතරක්. ඊට පස්සේ මතක් කරන්න ශීර්ෂ උඩ 1යි යට 4යි. ඔක්කොම ශීර්ෂ 5යි. දාර උඩ දාර 4ක් තියෙනවා, යට දාරක් 4ක් තියෙනවා. ඔක්කොම දාර සරල දාර 8ක් තියෙනවා. ඊට පස්සේ පිරමීඩයක ආකෘතිය අඳින්න කිව්වොත් ඇලෝම් වාසිත් එක්ක මෙහෙම අඳින්න ඕනේ. හතරම අඳින්න කිව්වොත් ඇලෝම් වාසි නැතුව අඳින්න ඕනේ. මට කියන්න දැන් මේක තේරිච්ච කට්ටිය හොඳට අත උස්සන්න. හරි. තව එකයි පුතේ අපිට තියෙන්නේ මේකේ. ඊළඟට තියෙනවා ඝන වස්තුවක් ත්‍රිකෝණාකාර ප්‍රිස්මය. ත්‍රිකෝණ ප්‍රිස්මය. හරි. අපි ඊළඟ ඝන වස්තුවට එන්නයි හදන්නේ. ඔය දෙක විතරයි තියෙන්නේ ඈ. හරි. ත්‍රිකෝණ ප්‍රිස්මය. ඊළඟ ඝන වස්තුව. ත්‍රිකෝණ ප්‍රිස්මය. ත්‍රිකෝණ ප්‍රිස්මය. හරි. පුතාලා ප්‍රිස්ම දැකපු අය ඉන්නවද ඉස්කෝලේදී? හරි කොහෙදී හරි ප්‍රිස්මේ කියන එක අහලා තියෙනවද දැකලා තියෙනවද? සමහරවිට ඔයගොල්ලෝ ඉස්කෝලේ විද්‍යාගාරයට ගියා නම් දකින්න පුළුවන්. ප්‍රිස්ම වීදුරු ප්‍රිස්ම දැකලා තියෙනවා අය අත් උස්සන්. වීදුරු වලින් හදලා තියෙන ප්‍රිස්ම දැකපු අය දැකලා තියෙනවා නම් පහේ පන්තියේදී හරි ඉස්කෝලේදී 6ේදී හරි දැකලා නැහැ. කවුරුත්ම දැකලා නැද්ද වීදුරු ප්‍රිස්ම? අර ඔයගොල්ලෝ මන් දන්නේ නැහැ පොඩි කාලේ තියනවාද කියලා අර සූර්යයා ඉර එළියට අර වීදුරු කෑල්ලක් ඇල්ලුවාම නිකන් දේ දුන්නක් වගේ දකින්න පුළුවන් නේ පාට හත. එහෙම එකක්වත් දැකලා තියෙනවද? ඉරේ ඉඳන් එන සූර්යාලෝකයට අපි මොකක් හරි නිකන් වීදුරු කැපල්ලක් හරියන්නේ නැහැ. ඔය ප්‍රිස්ම හැඩයට තියෙනවා. ප්‍රිස්මද අපි මම කියලා දෙන්නම් මොකක්ද හැඩය කියන එක. ප්‍රිස්ම හැඩයට තියෙන වීදුරු වලින් හදලා තියෙන ප්‍රිස්මයක් සූර්යයාගෙන් එන ආලෝකයට ඇල්ලුවාම පුතේ ඒ ආලෝකය ප්‍රිස්මේ හරහා ගිහිල්ලා යද්දි ලස්සනට පාට හතක් බලා ගන්න පුළුවන්. දේ දුන්නේ පාට හත. එහෙම එකක් දැකලා තියෙනවද ඒත් නැද්ද? ඒක දැන් ඉස්කෝලේදී දැන් ඉස්කෝලේ නෑ ඉතින් නේද? ඉස්කෝලේ දෙක් කරලා පෙන්නනවා විද්‍යාවේදී හරි. අන්න එතකොට පුතේ පාවිච්චි කරන්නේ වීදුරු වලින් හදලා තියෙන ප්‍රිස්මයක්. ප්‍රිස්මයක් කියලා කියන්නේ පුතේ මෙන්න මේ වගේ එකක්. හරි සරලයි.
ප්‍රිස්මයක් කියන්නේ මෙන්න මේක ඕගොල්ලන්ට පෙන්නන්න. දැන් මේ මගේ අතේ තියෙන පුතේ ප්‍රිස්මයක්. පේනවද හැමෝටම? ඔව් දැන් මේකේ පොඩි තව කෑලි දෙකක් අඩුයි. ඒ කෑලි දෙකත් මගේ අතේ තියෙනවා. එක කෑල්ලක් මෙන්න. හරි එකක් මෙතෙන්ට හයි වෙන්න ඕනේ පුතේ. ගලවලා තියන්නේ. එතකොට මේකේ මෙතෙන්ට පේනවද හොඳට? පේනව නේද? හරි. එතකොට මෙතෙන්ට පුතේ මේක හයි කරන්න ඕනේ. මොකද්ද මේ මගේ අතේ තියෙන එක? මොකද? ත්‍රිකෝණයක්. හොඳයි. ඔව් මෙතෙන්ට පුතේ මේක හයි කරන්න ඕනේ. මේ පැත්තෙත් ඕක හයි කරන්න ඕනේ. මේ පේනවද? මේවා ගන්න හදා ගන්න ඕනේ. හරි. මෙතනටත් ඕක හයි කරගන්න ඕනේ. හරි. ඒක අපි පොඩ්ඩක් අමතක කරමුකෝ. පුතේ මේ අතේ තියෙන එක මොකද්ද? ප්‍රිස්මයක්. ඒකට දැන් ප්‍රිස්මයක පුතේ මුහුණක් බලමු කීයක් තියෙනවද කියලා. මොනවද තියෙන මුහුණක්? පුළුවන් නම් කියන්න ප්‍රිස්මයක තියෙන මුහුණක් මොනවද? කාටද කියන්න පුළුවන්? මේ මගේ අතේ තියෙන එක පුතේ ප්‍රිස්මයක්. මේ වගේ එකකට තමයි ප්‍රිස්මයක් කියලා කියන්නේ. තේරුණාද ඔය? මේ වගේ එකක් මේ ලොකු ප්‍රිස්මයක් මං ගාව තියෙන්නේ මේක ප්‍රිස්මයක්. ත්‍රිකෝණාකාර ප්‍රිස්මය. ඒ ත්‍රිකෝණාකාර කියන්න හේතුව තමයි පුතේ මේකේ මුහුණක් දෙකක් හොඳට බලන්න මෙන්න මේ මුහුණට දැන් ගලවලා තියෙන්නේ මේ මෙතෙන්ට එන මුහුණතයි මේ පැත්තට එන මුහුණතයි එකිනෙකට සමාන ත්‍රිකෝණ මුහුණක් දෙකක් තමයි තියෙන්නේ. මේ පැත්තේ ත්‍රිකෝණ මුහුණතයි මේ පැත්තේ ත්‍රිකෝණ මුහුණතයි එකිනෙකට සමානයි. ඒක නිසා තමයි පුතේ මේකේ අපි මේ ත්‍රිකෝණ මුහුණක් දෙකක් තියෙන හින්දා මේ ප්‍රිස්මයට කියන්නේ ත්‍රිකෝණ ප්‍රිස්මයක් කියලා. හරි. එතකොට ත්‍රිකෝණ ප්‍රිස්මේ ත්‍රිකෝණ මුහුණක් දෙකක් තියෙනවා. ඊට අමතරව තව මොනවද තියෙන මුහුණක්? ත්‍රිකෝණ මුහුණක් 1යි 2යි දැන් මේ දෙක ගලවලා තියෙන්නේ. හයි කරගන්න ඕනේ. හරි. ත්‍රිකෝණ මුහුණක් 2යි තව මොනවද තියෙන්නේ? සයුරු බලන්න කියන්නේ. තව තියෙන මුහුණක් මොනවද? දැන් මම මේ පෙන්නන මුහුණත මොන වගේ මුහුණතක්ද? කාටද කියන්න පුළුවන්? දන්නේ මේක මොකද්ද මේ අපේ තියෙන්නේ? මේ පෙන්නන මුහුණත මොකද්ද? මේ වගේ මුහුණතක් කො කියන්න ටක් කරලා. දැන් මුහුණත් වර්ග මොනවද ඔයගොල්ලෝ දන්න? සමචතුරස්‍රාකාර මුහුණක්. ෘජුකෝණාශ්‍රාකාර මුහුණක්. ත්‍රිකෝණාකාර මුහුණක්. වෘත්තාකාර මුහුණක්. ඔය ටිකනේ තියෙන්නේ මුහුණත් වලට. ඔය මං කිව්ව නම් හතරෙන් මේ පෙන්නන මුහුණතට කියන්න පුළුවන් නම. සමචතුරස්‍රාකාර මුහුණතක්ද, ඍජුකෝණාශ්‍රාකාර මුහුණතක්ද, වෘත්තාකාර මුහුණතක්ද, ත්‍රිකෝණාකාර මුහුණතක්ද? හොඳට ඇස් පේනවනේ හැමෝටම. මේ පෙන්නන මුහුණතේ නම ටක් ගාලා දාන්න කවුරුත් දාලා නැහැ. බෑ කියාගන්න. ඇයි ඒ? හොඳයි. ඍජුකෝණාශ්‍රාකාර හොඳයි. ඔව්. පුතේ එතකොට මේ වගේ මුහුණතක් මේ ඍජුකෝණාශ්‍රයක් නේ තියෙන්නේ මේ සමචතුරාශ්‍රයක් නෙමෙයි මේ දිග මේ පල්ල නේ ඔය. ඔව්. ඔය වගේ පුතේ මුහුණක් කීයක් තියෙනවද ගණන් කරන්න? මේන් එකක් තියෙනවා. මේන් තව එකක් තියෙනවා. මේන් තව එකක් තියෙනවා. පුතේ එහෙනම් ප්‍රිස්මයක ඍජුකෝණාශ්‍රාකාර මුහුණක් තුනක් තියෙනවා. පේනවද? ප්‍රිස්මයක ඍජුකෝණාශ්‍රාකාර මුහුණක් තුනක් තියෙනවා. පෙන්වන්න පුළුවන්ද? මේ පැත්තේ එකයි, මේ පැත්තේ එකයි, යට එකයි. එහෙනම් පුතේ ප්‍රිස්මයක් හැදිලා තියෙන්නේ, ත්‍රිකෝණ ප්‍රිස්මේ හැදිලා තියෙන්නේ ඍජුකෝණාශ්‍ර මුහුණක් තුනකින් සහ ත්‍රිකෝණාකාර මුහුණක් කීයකින්ද? අගල් කියන්නේ පොඩි ප්‍රශ්න ලේසි ඒවා. ශිෂ්‍යත්වයේ නෙමෙයි මේ මොන්ඩිසෝරි ළමයෙක්ට පෙන්නලා ඇහුවත් කියයි. මේ ප්‍රිස්මයක් කියන්නේ මේ වගේ එකක් ත්‍රිකෝණ ප්‍රිස්මේ. ත්‍රිකෝණ ප්‍රිස්මයක තියෙන මුහුණත් වර්ග ත්‍රිකෝණාකාර මුහුණක් දෙකක් තියෙනවා, ඍජුකෝණාශ්‍රාකාර මුහුණක් තුනක් තියෙනවා. ඔක්කොම මුහුණක් කීයක් තියෙනවද? ත්‍රිකෝණාකාර ප්‍රිස්මයක තියෙන මුළු මුහුණක් ගාන කීයද? හරි සරල ප්‍රශ්න අහන්න විභාගෙටත් ඕවා. වරද්ද ගන්න නම් එපා. ත්‍රිකෝණ ප්‍රිස්මයක තියෙන මුළු මුහුණක් ගාන ත්‍රිකෝණ මුහුණක් 2යි සමජත් මේ ඍජුකෝණාශ්‍ර මුහුණක් 3යි 2යි 3යි 5ක් තියෙනවා. ඊට පස්සේ මට දෙන්න පුතේ මේකේ ශීර්ෂ කීයක් තියෙනවද?
ශීර්ෂ කීයක් තියනවද? ශීර්ෂ ගණන් කරන්න ටක් දාලා ශීර්ෂ ගණන් කරමු 1යි මුළු 2යි 3යි 1යි 2යි 3යි මේ උඩ නෑනේ නෑ මේ පැත්තේ ගණන් කරන්න පේනවද අල්ලන් ඉන්න අමාරු මේක අලවල නෑනේ හරිද මේ පැත්තේ 1යි මෙතන 1යි මෙතන 1යි 3යි පුතේ ඔක්කොම කීයද 3යි 3යි 6යි ඔව් ශීර්ෂ මේ පැත්තේ 3යි මේ පැත්තේ 3යි ඔක්කොම 6යි පුතේ දාර කීයක් තියනවද ඔක්කොම දාර සරල දාර තියෙන්නේ වක්‍ර දාර නෑ සරල දාර කීයක් තියනවද ගණන් කරලා කියන දාර පඩාල දාර කීයක් තියනවද ත්‍රිකෝණ ප්‍රිස්මයක කො දාන්න බලන්න දාර ගන්න පේනවද හොඳට ගණන් කරන්න හරියට වරද්දන්න එපා ඒක ගෙස් කරන්න ඕනේ නිකන් හරි ඈ හරියට කිව්වේ ඒක දාර ගන්න දාර කො ගණන් කරමු මෙහෙම තියන්න දාන්න හරි 1යි 2යි 3යි හරිනේ 1යි 2යි 3යි 1යි 2යි 3යි දාර 3යි මෙතන 1යි 2යි 3යි මෙතනත් දාර 3යි මේ පැත්තේ 1යි 2යි 3යි දාර 3ේම 3ක් කියන්නේ කීයද දාර 9ක් තියෙනවා එහෙනම් ඒකත් හරි නේද හරි අපි ඊට පස්සේ කතරමයි ආකෘතිය අඳිමු හරි ඉස්සෙල්ලා පුතේ මේකේ මම රූපය අඳින්නම් පිරමීඩයක රූප සටහනක් අපි ඉස්සෙල්ලා අඳිමු බලාගෙන ඉන්න අඳින්න මෙහෙම ඇඳලා ලේසි වෙයි හරි ඒක ත්‍රිකෝණාකාර මූණක් දෙකක් තියෙනවනේ මේ එකක් ඊට පස්සේ ඍජු කෝණාශ්‍රාකාර මූණක් තුනක් තියෙනවනේ ඍජු කෝණාශ්‍රාකාර මූණක් තුනක් තියෙනවා හරි මම මේ ඇඳ එක තේරෙනවද හරියට බලන්න පුතේ ඇඳ නේද හරියට පේනව නේද බලන්න ලස්සනට පේනවද හරි පේනවනේ හොඳයි මේ පුතේ ඇඳේ ත්‍රිකෝණ ප්‍රිස්මයක් අදින් ටක් ගාලා ඇඳලා අපි මේකේ ලක්ෂණ ටික ලියමු ඉක්ම කරන්න හරි නේද මොකද පේනවද මේ තුල මොකක්ද ගැටලුවක් තියෙනවද හරි පේනවද දැන් හරි ඔය දැන් පුළුවන් ඔන් කරන්න පුළුවන් නේද හරි හොඳයි හදපුවා තියෙනවා බලන්න පෙන්නන්න අවගොල්ලෝ ගාව ඔය හදලා තියෙනවා පොඩ්ඩක් පෙන්නන්න කලින් ගිය අවුරුද්දේ හරි කලින් ශිෂ්‍යත්ව පන්තියේදී හරි පිරමීඩයක් නේ තියෙන්නේ මේ තුල පිරමීඩයක් තියෙන්නේ හරි හොඳයි නැත්නම් පුතේ ඔයගොල්ලෝ ගාව තියෙනවද අර ප්ලාස්ටික් වලින් දැන් ඔය කඩවල වල ගන්නත් තියෙනවා සමහර අය අරන් ඇති ඒවා දැක්කොත් ගන්න ඈ ප්ලාස්ටික් වලින් හරි ලී වලින් හරි හදපුවා තියෙනවා ඝන වස්තු එහෙම අරන් තියෙන කට්ටිය ඉන්නවනම් පොඩ්ඩක් පෙන්නන්න ළඟ තියෙනවා නම් වීඩියෝ එක ඔන් කරලා ඒවා දැක්කහම ගන්න ඔය කඩවල වල නේද ඈ පේන්නේ නැද්ද හරිනේ පේනව නේද ඔය ඝන වස්තු පුතේ තියෙනවා මේ නිකන් කවර් එක වගේ දාලානේ කඩවල වල
බුක් ෂොප් වල එහෙම තියෙනවා ගන්න. ලී වලින් නැත්තම් ප්ලාස්ටික් වලින් වගේ හදලා සමහර ළමයි එහෙම අරන් ඇති නේද? අරන් තියාගන්න. ඒතකොට ඒවා දැක්කහම ඔයගොල්ලන්ට නිකන් ශීර්ෂ කීයක් තියෙනවද, දාර කීයක් තියෙනවද ගණන් කරලා බැලුවා ඇති මේක දිහා බලාගෙන. ඝන වස්තුව දිහා ඈ මොකද? වීඩියෝ එක ඔන් කරන්න දැන් පුළුවන් නේද? පුළුවන්. පුළුවන් හරි. ඔව්. ඒ වගේ පුතේ ඝන වස්තු එහෙම අරන් තියාගන්න. ඉස්සරහට ඕනේ වෙනවනේ නේ. 8 9 පන්ති වලට යද්දි ඝන වස්තු ගැන ඉගෙන ගන්න තියෙනවනේ. එතකොට ඝන වස්තුව දිහා බලලා අපිට ටක් ගාලා මේකේ තියෙන මූණක් මොනවද? මූණක් කීයක් තියෙනවද? මේ දාර කීයක් තියෙනවද? සරල දාරද තියෙන්නේ? වක්‍ර දාර තියෙනවද? ඔක්කොම ටික බැලුවා ඒ ලස්සනට. හරි. ඇඳලා ඉවරද? ඇඳලා ඉවරයි. හොඳයි. එහෙනම් පුතේ අපි මේකේ ලක්ෂණ ටික ලියමුද? ලක්ෂණ ටික ඕ. හරි. එතකොට පුතේ ඔක්කොම මුහුණක් කීයක් තියනවද? ලියන්න. මුහුණක් 6ක්ද 5ක්ද? 5යි නේ. ඍජුකෝණාශ්‍ර මුහුණක් 3යි, ත්‍රිකෝණ මුහුණක් 2යි. ඔක්කොම මුහුණක් පුතේ 5ක් තියෙනවා. එතකොට මේ මුහුණක් 5න් ත්‍රිකෝණ මුහුණක් 2ක් තියෙනවා. මෙතන යටින් ලියා ගන්න. මුහුණක් 5න් ත්‍රිකෝණ මුහුණක් 2යි, ඍජුකෝණාශ්‍ර මුහුණක් 3යි. එතකොට ඔක්කොම 2යි 3යි 5යි. හරි නේද? ඔව්. ත්‍රිකෝණ මුහුණක් 2 පුතේ එකම සයිස්. එකම සයිස්. නේ? මේ ත්‍රිකෝණ මුහුණතයි මේ ත්‍රිකෝණ මුහුණතයි එකම සයිස් ත්‍රිකෝණ මුහුණක් 2ක් තියෙනවා. ඊට පස්සේ පුතේ මේකේ ශීර්ෂ ඔක්කොම ශීර්ෂ පුතේ කීයක් ආවද? ශීර්ෂ 1යි 2යි 3යි 4යි 5යි 6යි. ඔක්කොම දාර සරල දාරනේ. සීලුම දාර සරල දාර වක්‍ර දාර නෑ. පුතේ දාර කීයක් තියෙනවද ඔක්කොම? දාර ගණන් කරන්න 1යි 2යි 3යි මේ කඩේරි වලින් පෙන්නන්නේ පුතේ දාර. අර එහා පැත්තේ තියෙන දාර මෙහෙන් බලද්දි පේන්නේ නෑ නේ. දැන් මේ ඝන වස්තුවක් දිහා මෙහෙන් බලද්දි පේන මේ දාර ටික තමයි පද ඉරි වලින් ඇඳලා තියෙන්නේ. එහා පැත්තේ තියෙන දාර මෙහෙන් බලද්දි පේන්නේ නෑ නේ S2කට. මෙහෙන් පේනවද කාටවත්? ඈ? මෙහෙන් පේන්නේ නෑ. හරි. මෙහෙන් බලද්දි මේ ත්‍රිකෝණ ප්‍රිස්මේ දිහා එහා පැත්තේ තියෙන දාරය පේනවද? එහෙම පේනවා නම් මරුනේ. නේද? එතකොට S2කින් වස්තුවක් කරහා ගිහිල්ලා එහා පැත්තේවත් බලන්න පුළුවන්. එහෙම හැකියාවක් නැහැ නේ කාටවත්? ඈ? අදෘශ්‍යමාන බලවේගයක් එහෙම තියෙනවද කාට හරි? දැන් මේක දිහා බලද්දී ඕගොල්ලන්ට අයියන්නෝ දැන් මේ ඝන වස්තුව දිහා බලද්දී මේ පිටිපස්සේ තියෙන මේ ධාරේ පේනවද කාට හරි? නෑ පේන්නේ නෑ නේද? ඈ මේක හරහා ගිහිල්ලා බලා ගන්න බෑනේ කාටවත් පේන්නේ නෑ. අන්න ඒ වගේ පොතේ අපි කඩේරි වලින් තමයි පෙන්නන්නේ මතක තියාගන්න. දැන් මේ ත්‍රිකෝණ ප්‍රිස්මේ දිහා බලද්දී කෙලින්ම මේ ධාරය ඇහැට පේනවා. ඈ? ඔව්. මේ ධාරෙත් ඇහැට කෙලින්ම පේනවා. මේ ධාරෙත් ඇහැට කෙලින්ම පේනවා. මේ ධාරෙත් පේනවා, මේකත් ඇහැට පේනවා, මේකත් පේනවා. මෙන්න මේ කඩේරි වලින් ඇදලා තියෙන ධාර තුන. මෙයයි ඇහැට කෙලින්ම පේන්නේ නැහැ. එහා පැත්තේ තියෙන හින්දා නේද? ඔව්. එහෙනම් ධාර පුතේ පේන්නේ නැති ඒවා ඇහැට අපි කඩේරි වලින් අඳිනවා. හොඳට පේන ඒවා තද ඉරි වලින් මෙහෙම අඳිනවා. හරි 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි. තේරුණාද? ධාර 9යි. හරි ඉක්මන් කරන්න. හරි ලක්ෂණ ටික හරිනේ. ඔව් දැන් මොකක්ද අඳින්න ඕනේ ආයි? මේ ත්‍රිකෝණ ප්‍රිස්මයක ආකෘතිය. හරි ත්‍රිකෝණ ප්‍රිස්මයක ආකෘතිය මේකත් පුතේ හදන්න ගෙදරදී ඈ විසිල් බෝඩ් එකක ඇඳලා ආකෘතිය. හරි මේකත් පුතේ හරි ලේසි. ත්‍රිකෝණ මුහුණක් 2යි ඍජුකෝණාශ්‍ර මුහුණක් 3යි මේ ඕනේ. මම මෙහෙම අඳින්න ඕන බලන්න. විසිල් බෝඩ් එකක් කරා මේක ඇඳලා ඒක ලස්සනනේ. ඔව්. හරි මේ වගේ ඔයගොල්ලන්ට ඍජුකෝණාශ්‍ර මුහුණක්
තුනක් අර ගන්නයි තියෙන්නේ. හරි විසිල් බෝඩ් එකක් අරගෙන මේ වගේ පුතාලා ඍජු කෝණාශ්‍ර මුහුණක් තුනක් අර ගන්න තියෙන්නේ මුලින්ම. හරිනේ ඔන්න ඍජු කෝණාශ්‍ර මුහුණක් තුන හරි. මේ දැන් මේක නම් මේ අර ත්‍රිකෝණ කැලේ දෙක ගහලා තියෙන්නේ මේ. ඔන්න මේ 1යි 2යි 3යි පේනවද? හරි. ඔක හැඳලා ඊට පස්සේ මොකද්ද කරන්න ඕනේ? විසිල් බෝඩ් එකේ මේ වගේ ඍජු කෝණාශ්‍ර මුහුණක් තුනක් කොහොම ඇඳලා හරි මේ පැත්තෙන් ත්‍රිකෝණ මුහුණ තුනේ මේ පැත්තෙන් ත්‍රිකෝණ මුහුණ තුනේ අඳින්න. එතකොට පුතේ ගානට ඇලුම් වාසිත් දාලා අඳින්න ඕනේ. ලස්සනට වෙනවා ආකෘතිය. පුළුවන් නේද අඳින්න? හරි. ඊට පස්සේ ත්‍රිකෝණ මුහුණක් දෙකක් මේ වගේ මේකට එකක් අඳින්න. අනිත් එක මේකට අඳින්න. හරි. මේක ගත්තොත් ඇලුම් වාසිත් දාන්නත් ඕනේ නේ. දැන් අපි ආකෘතියනේ ආකෘතියකදී ඇලුම් වාසි දාන්න. ඒකට මෙතනින් අපිට ඇලුම් වාසියක් දැම්ම හැකි. මෙතනින් ඇලුම් වාසියක් දැම්ම හැකි. ආයෙ මෙතනින් ඇලුම් වාසියක් දැම්ම හැකි. ආයෙ මෙතනින් ඇලුම් වාසියක් දැම්ම හැකි නේ. එතකොට දැන් ගන්නට හරි ඊට පස්සේ අන්තිමට ඕන නම් මෙතනටත් ඇලුම් වාසියක් දාමු මේක නමලා අන්තිමට මෙහි සම්බන්ධ වෙන්න ඕනේ නේද? ඔය වගේ ඔන්නෝම ඇඳගත්තා නම් පුතේ හරි ඇලුම් වාසිත් එක්ක. ඔන්න පුතේ පිර මේ ත්‍රිකෝණ ප්‍රිස්මයක ආකෘතිය. තේරෙනවද? ඔව්. ඊට පස්සේ මෙතනින් නැමුවා මෙහාට, මෙතනින් නැමුවා මෙහාට, මෙතනින් මේක නැමුවා, ආයෙ මෙතනත් මේක නැමුවා ගන්නට එනවා සම්බන්ධ කරගත්තාම මේ. හරි. ඔහම නමලා ඔහම මේක ඔහම අලව ගන්නවා. අර මෙතනින් මෙන්න ත්‍රිකෝණය මේ දෙකට අලවනවා, මෙතනින් එන ත්‍රිකෝණයත් මේ දෙකට අලවනවා. තේරෙනවද? අතුස්සන් තේරෙන කට්ටිය මේක හදා ගන්න පුළුවන්ද ගෙදරදී? පුළුවන් කට්ටිය අතුස්සන්න. විසිල් බෝඩ් එකක මේක ඇඳලා කපලා පිරමීඩයක් හදා ගන්න පුළුවන්ද? අතුස්සන්න. පුළුවන්. අනිවාර්යෙන් කරන්න ඕනේ. පිරමීඩයක් හදන්නත් ඕනේ. මේ ත්‍රිකෝණ ප්‍රිස්මයක් හදන්නත් ඕනේ. මේක ත්‍රිකෝණ ප්‍රිස්මේ කලින් එක පිරමීඩය. දෙකම හදන්න ඕනේ. හරි. ඊට පස්සේ පුතේ දැන් හතරම අදින්න ගියුවොත් ත්‍රිකෝණ ප්‍රිස්මයක හතරම. එතකොට පුතේ ඕකම ඔයගොල්ලෝ පස්සේ අදින්න ඇලුම් වාසි නැතුව අදින්න ඕනේ. හරි මම ගෑනලා දෙන්නම් නම් ඇලුම් වාසි නැතුව. හරි ඇලුම් වාසි නැතුව ඇන්දොත් ඒකට අපි කියන්නේ පතරම. ඔන්න පතරම. මේ තියෙන්නේ පතරම මේ තියෙන්නේ ආකෘතිය. ත්‍රිකෝණ ප්‍රිස්මයක. හරි ඉක්මනට ඉවර කරන්න ඇදලා. ඉක්මන් කරමු. හරිද ඉක්මන් කරා. ත්‍රිකෝණ ප්‍රිස්මේ ලක්ෂණ මේ ලිව්වා. ත්‍රිකෝණ ප්‍රිස්මේට ආකෘතිය ඇඳලා ත්‍රිකෝණ ප්‍රිස්මේක පතරම අඳලා හරි.
ඉවරයිද හැමෝම ඉවරද මේ ටික ඇඳලා ඉවර ළමයි අතුස්සන් තාම නැහැ නේ ඉවරයිද දැන් ඉවරයිද තාම නැහැ ඉක්මන් කරන්න පුතා දැන් නම් වෙලාව ඇති නේද ඉවරයිද දැන් අතුස්සන් ඉවරයිද ඔක්කොම ඉවරයි හරිද මම ගන්නම් ඈ හරි දැන් ඊට පස්සේ පුතේ පාඩමේ අන්තිම කොටසට අපි එන්න හදන්නේ මේ ඔයිල සම්බන්ධය හරි මොකක්ද ඔයිල සම්බන්ධය කියන්නේ හරිද පුතාලා අනුමාත්‍රකාවක් දාන්න ඔයිල සම්බන්ධය ඔයිල අහලා තියෙනවද මීට කලින් ඔයිල ඔයිල නෙමෙයි ඔයිල ඔයන්න ඔයිල සම්බන්ධය පුතාලා මේ ඔයිල සම්බන්ධය ඕන අහලා තියෙනවද මීට කලින් අහලා තියෙන ළමයි පොඩ්ඩක් ඉන්නවනේ අතුස්සන් ඔයිල සම්බන්ධය අහලා නැහැ කවුරුත්ම නේ අහලා නැහැ මං හිතන්නේ ඔයිල සම්බන්ධය නැත්නම් ඔයිල සම්බන්ධය නැත්නම් ඔයිල සූත්‍රය කියලා කියනවා ඔව් එතකොට පුතේ මේක හැම සරලම සම්බන්ධයක් මේ ඔයිල කියලා කියන්නේ මේ ගණිතඥයෙක්ගේ නමක් එයාගේ නමින් තමයි මේ සම්බන්ධය නම් කරලා තියෙන්නේ ඉතින් ඔයිල කියන්නේ ගණිතඥයෙක් ඔයිල හරි එයාගේ නම ලියෝන් හාඩ් ඔයිල හරිද ස්විස්ලන්තයේ හිටිය 18 වන සියවසේ ඒ කියන්නේ 1800 ගණන් වල හරි දැන් මීට අවුරුදු කොච්චරකට කලින්ද 200කට විතර කලින් මීට අවුරුදු 200කට විතර කලින් ඒ කියන්නේ 1800 ගණන් වලනේ කිස්තු වර්ෂ 1800 ගණන් වල ස්විස්ටර්ලන්තය කියන රට අහලා තිනවද ස්විස්ටර්ලන්තේ අහලා තිනවනේ ඔව් ස්විස්ටර්ලන්ත කියන රටේ ජීවත් වෙච්ච හිටිය හරිද ගණිතඥයෙක් තමයි මේ ලියෝන් හාඩ් ඔයිලර් කියලා කියන්නේ කවුද පුතේ ලියෝන් හාඩ් ඔයිලර් කියන්න බලන්න ලියෝන් හාඩ් ඔයිලර් ඒ ගණිතඥයාගේ නම මීට අවුරුදු 200කට කලින් තමයි ආ ජීවත් වෙලා හිටියේ දැන් නෑ හරිද මොන රටේද ස්විස්ලන්තේ
ඔව් එයා පුතේ අධ්‍යයනය කරා මේ ඝන වස්තු ගැන. හරි එයා ඒ කාලේ දැන් අවුරුදු 200කට කලින්නේ. ඔව් එයා පුතේ එක එක ඝන වස්තු ගැන අධ්‍යයනය කරා. එයා ඝනක හැදුවා, ඝනකාභ හැදුවා, ඊට පස්සේ ගෝල හැදුවා, සිලින්ඩර හැදුවා. අපි දැන් මේ ඉගෙන ගන්න ඒවානේ. ඔව්. හරි එයා හදාගත්ත ඝන වස්තු. ඊට පස්සේ එයා හැදුවා මොනවද? ප්‍රිස්ම හැදුවා, ත්‍රිකෝණ ප්‍රිස්ම. ඊට පස්සේ පිරමීඩ නේ පතුල සමචතුරස්‍ර පිරමීඩ. හරි ඊට පස්සේ කේතු. ඔය වගේ එක එක ඝන වස්තු හැදුවා. හදලා පුතේ එයා බැලුවා ඝන වස්තු එයා ඔක්කොම හදාගත්තා. නේ ලී වලින් හරි මුගෙන් හරි ප්ලාස්ටික් වලින් හරි කාඩ්බෝඩ් වලින් හරි නේ හැදුවා ඒකනේ නේ. මමත් දැන් මේ ඝන වස්තු කිහිපයක් හදලා තියෙන්නේ නේ. ඒ වගේ එයා හැම ඝන වස්තුවක්ම හදාගත්තා. හදලා බැලුවා පුතේ ඒ ඝන වස්තුවේ තියෙන මුහුණක් ගන්න. ඒ ඝන වස්තුවේ තියෙන ශීර්ෂ ගන්න. ඒ ඝන වස්තුවේ තියෙන දාර ගන්න අතර මොකක් හරි සම්බන්ධයක් නැද්ද? නේ? සම්බන්ධයක් නැද්ද කියලා බැලුවා. අධ්‍යයනය කරලා බැලුවා පරීක්ෂණ කරලා. නේ දැන් ගණිතඥයෝ විද්‍යාඥයෝ කියන්නේ පරීක්ෂණ කරනවානේ. එක එක ඒවා හිතනවා, හිතලා සමහර ඒවා ඉදිරිපත් කරනවා. දැන් ඔයගොල්ලන් ඉස්සරහට යද්දි පුතේ ගොඩක් ওই ගණිතඥයෝ හොයාගත්ත ඒවා, විද්‍යාඥයෝ හොයාගත්ත ඒවා ඉගෙන ගන්න පුළුවන් නේ. තව ඔයගොල්ලෝ අහලා තියෙන විද්‍යාඥයෙක්ගේ නමක් කියන්නේ? විද්‍යාඥයෙක්ගේ හරි ගණිතඥයෙක්ගේ හරි දන්නේ නැද්ද කව? දැන් ගණිතඥයෝ නැත්නම් විද්‍යාඥයන්ගේ ඉස්සර කාලේ හිටිය අය නේද? ඒගොල්ලෝ තමයි හොයාගෙන තියෙන අලුත් දේවල්. ඒගොල්ලෝ හොයාගත්ත ඒවා මේ අපි ඉගෙන ගන්නෙ. නේ ගණිතයේ විද්‍යාව විෂයන් වල ඉස්සර කාලේ හිටිය ගණිතඥයෝ විද්‍යාඥයෝ හොයාගත්ත ඒවා තමයි අපි මේ ඉගෙන ගන්නෙ. බෙන්ජමින් ෆ්‍රැන්ක්ලින් කියන විද්‍යාඥයා. තව ආයිසැක් නිව්ටන්. දන්නව නේද? අහලා තියෙනවා. එයාලගේ පුතේ ওই පොත් තියෙනවා මේ පුළුවන් නම් මේ දවස්වල දැන් හොයාගන්න බැරිද දන්නේ නැහැ. එයාලගේ ජීවිත කතා පොත් තියෙනවා නේද? ඔය විද්‍යාඥයන්ගේ ගණිතඥයන්ගේ ඉස්සර හිටිය අලුත් ඒවා හොයාගත්ත විද්‍යාඥයෝ නේ. දැන් බල්බය හොයාගත්තේ කවුද පුතේ? විද්‍යාඥයා. බල්බ් දැන් මේ අපි මේ ඕගොල්ලෝ දකින බල්බ් එක මුලින්ම හොයාගත්ත විද්‍යාඥයා. දන්නේ නැහැ. ඒකවල ඔයගොල්ලෝ ඒවා මොකුත් නිකන් ඉගෙනගෙන නැද්ද? විද්‍යාඥයෙක්ගේ නමක්වත් දන්නේ නැහැ මාරයි. ඒවා ඉගෙන ගන්න ඕනේ නේද? තෝමස් අල්වා එඩිසන් දන්නවා. සමහර අය දන්නේ නැහැ. ඔව්. හරි. එතකොට පුතේ මේ වගේ ඔය රූපකොළවලක් තියෙනවා නේ රූපකොළ එක එක විද්‍යාඥයෝ හොයාගත්ත ඒවා මොනවද නේ? මේ අපි දැන් මේ දකින්නේ පුතේ ඔය ඔක්කොම ඉස්සර විද්‍යාඥයෝ හොයාගත්ත ඒවා. ටීවී එක නේ ටෙලිෆෝන් එක බෆල් ස්පීකර් මේ ඔය දකින්න හැම එකක්ම හරි මේ print out machine නේද ෆෑන් එක හරි ඔයගොල්ලෝ පාවිච්චි කරන හීටර්ස් මේ ඔය ඔක්කොම පුතේ ඉස්සර හිටිය විද්‍යාඥයෝ ගණිතඥයෝ හොයාගත්ත ඒවා තමයි දැන් ඔය අපි මේ ඔක්කොම පාවිච්චි කරන්නේ හදනවා දැන් නිෂ්පාදනය කරාට ඔය ඉස්සර කාලේ හොයාගත්ත ඒවා නේ හරි ලෑම් මාස්ටර් පුතේ හොයාගෙන තියෙන්නේ ලංකාවේ නේ දන්නව නේද ලෑම් මාස්ටර් හරිද ලෑම් මාස්ටර් මුලින්ම හැදුවේ ලංකාවේ පුද්ගලයෙක් හරි. එතකොට මේ වගේ එක එක රටවල් වල ඉන්දිය විද්‍යාඥයෝ අපි ගණිතඥයෝ ඔව් හරිද? ගොඩක් අය ඉන්නවා. ඒගොල්ලෝ හොයාගත්ත ඒවා තමයි ඉගෙන ගන්න. එතකොට පුතේ දැන් මේ කියන මේ ගණිතඥයා එයාගේ නම ලියොනාඩ් ඔයිලර්. එයා පුතේ අධ්‍යයනය කරේ ඝන වස්තු ගැන. එක එක ගණිතඥයෝ පුතේ එක එක විද්‍යාඥයෝ එක එක දේවල් තමයි අධ්‍යයනය කරන්නේ. පරීක්ෂණ කරන්නේ. මතක තියාගන්න. එහෙම කරලා පරීක්ෂණ කරලා නේ අධ්‍යයනය කරලා ඒගොල්ලෝ එක එක ඒවා හොයා ගන්නවා. හරි. එතකොට මේ ඔයිලර් කියන ගණිතඥයා පුතා එයා අධ්‍යයනය කරා එක එක ඝන වස්තු ගැන. එක එක ඝන වස්තු ඔක්කොම හදලා අධ්‍යයනය කරා. එයා දැක්ක පුතේ දැන් මම මෙතන පෙන්නන්නම් එයා හොයාගත්ත සම්බන්ධය හරි සරල සම්බන්ධයක් හරිම ලේසි සම්බන්ධයක් හොයාලා තියෙන්නේ. හොයාගෙන තියෙන්නේ. එයා ඒක ඔයිලර් සම්බන්ධය නැත්නම් ඔයිලර් සූත්‍රය කියලා නම් කරා. හරි බලමු මොකක්ද මේකෙන් කියන්නේ කියලා. මම හොඳට බලා ගන්න. දැන් පුතේ මම නිකන් ඝන වස්තු කිහිපයක් දුන්නොත් අපි ටුක්ටක් පොඩි වගුවක් දාගමුද? හරි ඝන වස්තු කිහිපයක්. හරි. එයා පුතේ ගත්ත ඝන වස්තු ඔක්කොම ටික හදාගත්තා. ඝනක, ඝනකාභ, මේ ඝනකයක්, ඝනකාභයක්, සිලින්ඩරයක්, ගෝලයක්. හරි. පුතේ අපිට මේ ඝන වස්තු නිකන් වර්ග දෙකකට වෙන් කරන්න පුළුවන්. එකක් තමයි සරල දාර තියෙන ඝන වස්තු. සරල දාර තියෙන ඝන වස්තු. අනිත් වර්ගයේ
වක්‍රධාර තියෙන ඝන වස්තු. දැන් අපිට මේ ඝන වස්තු කොටස් දෙකකට වෙන් කරන්න පුළුවන්. සරල ධාර ඇති ඝන වස්තු. වක්‍රධාර තියෙන ඝන වස්තු. හරි. චුට්ටක් මට කියන්න සරල ධාර තියෙන ඝන වස්තු උදාහරණ ටිකක්. සරල ධාර තියෙන ඝන වස්තු වලට උදාහරණ ටිකක් කියන්න. පටස් ගාලා. ඝන වස්තුවේ ඔක්කොම ධාර සරල ධාර විතරයි තියෙන්නේ. කොහොටද තංගා කියන්නේ සරල ධාර විතරක් තියෙන ඝන වස්තු පටස් ගාලා කියන්නේ කොහො ඝන වස්තුවක සරල ධාර විතරක් තියෙනවා නම් අපිට ඒව දාන්න පුළුවන් සරල ධාර තියෙන ඝන වස්තු කොටට ඉක්මනට කො සරල ධාර තියෙන ඝන වස්තු ඝනකේ හොඳයි ඝනකය හරි ඝනකේ තියෙන ඔක්කොම ධාර සරල ධාර තියෙන්නේ ඝනකය හරි තව එකක් ඝනකාවය හොඳයි ඝනකාවේ ඔක්කොම ධාර සරල ධාර තියෙන්නේ වක්‍ර ධාර නැහැනේ හරි තව එකක් අපි අදත් ඉගෙන ගත්තා මොනවද සවිදි චතුස්තලය හොඳයි සවිදි චතුස්තලයේ සරල ධාර තියෙන්නේ ඔක්කොම තව සමචතුරස්‍ර අද ඉගෙන ගත්තා සමචතුරස්‍ර පිරමීඩය හොඳයි සමචතුරස්‍ර පිරමීඩේ ඔක්කොම ධාර සරල ධාර තව අපි අන්තිමට ඉගෙන ගත්තා ත්‍රිකෝණ ප්‍රිස්මය තවත් පුතේ තියෙනවා මේ ටික විතරක් කියන්නම් දැන් ඔය ටික ඇති ත්‍රිකෝණ ප්‍රිස්මය හරි දැන් මෙන්න මේ ඝන වස්තු වල පුතේ සරල ධාර විතරයි තියෙන්නේ තවත් අපිට එක එක ඝන වස්තු හැදුව හැකි සරල ධාර විතරක් තියෙන ඝන වස්තු තවත් ඕන තරම් තියෙනවා උදාහරණ අපි ඉගෙනගෙන තියෙන්නේ මේ ටික විතරයිනේ. ඔය ටික විතරක් දැනට ඇති. ඊට පස්සේ පුතේ මට දෙන්න වක්‍රධාර තියෙන ඝන වස්තු වලට උදාහරණයක් දෙකක් ටක් ගාලා. වක්‍රධාර තියෙන ඝන වස්තුවකට උදාහරණයක් වක්‍රධාර පුතේ ගෝලයට වක්‍ර ධාර නැහැනේ මේ ගෝලයේ කියන ඝන වස්තු වල ධාර නැහැ ගෝලේ ධාර තියනවද ගෝලයකට ධාර නැහැ මතක තියාගන්න දැන් අර පළු දෙකක් පෑස්සුවාම වගේ ගෝලයක් ආවා කියලා හිතලා ඒ පාස්සන එක ධාරයක් කියලා ගන්න නැහැ පුතේ මතක තියාගන්න අපි සම්පූර්ණ ගෝලයක් ගත්තොත් ගෝලයකට ධාර නැහැ මොන ධාරයක්වත් නැහැ හරි ගෝලයකට තියෙන්නේ පුතේ වක්‍ර පෘෂ්ඨයක් විතරයි. මතක තියාගන්න. ගෝලයේ කියන ඝන වස්තුවට තියෙන්නේ වක්‍ර පෘෂ්ඨයක් විතරයි. වක්‍ර පෘෂ්ඨයක් විතරයි. ධාර මුකුත් නැහැ. ශීර්ෂයක් නැහැ. මේ ගෝලයේ කියන ඝන වස්තුවල මුහුණක් නැහැ. මුහුණක්, ධාර, ශීර්ෂ මුකුත්ම නැහැ. එයාට තියෙන්නේ වක්‍ර පෘෂ්ඨයක් විතරයි. වක්‍ර පෘෂ්ඨයක් විතරයි. මතක තියාගන්න. පුතේ වක්‍ර ධාර තියෙන එක ඝන වස්තුවක් තමයි මේ මගේ අතේ දැන් තියෙන එක. මොකද්ද? සිලින්ඩරයේ පුතේ වක්‍ර ධාර මෙතන එකක් තියෙනවා මේ පැත්තේ එකක් තියෙනවා වක්‍ර ධාර දෙකයි මේකේ පුතේ මුහුණක් ගත්තොත් වෘත්තාකාර මුහුණක් වෙනවා මෙතෙන්ට මේ පැත්තටත් වෘත්තාකාර මුහුණක් වෙනවා මුහුණක් දෙකයි මෙන්න මේක පුතේ වක්‍ර පෘෂ්ඨයක් මේ ඔය මේක පුතේ වක්‍ර පෘෂ්ඨයක් මේක වක්‍ර පෘෂ්ඨයක් මේ තියෙන්නේ වෘත්තාකාර මුහුණක් දෙකක් වක්‍ර ධාර දෙකක් තියෙනවා ශීර්ෂ නැහැ සිලින්ඩරයකට ශීර්ෂ නැහැ පුතේ එක ඝන වස්තුවක් තමයි සිලින්ඩරය වක්‍ර ධාර තියෙන ඝන වස්තුවක් සිලින්ඩරය තව එකක් තියෙනවා හොඳයි කේතුවේ පුතේ මේ වක්‍ර ධාරයක් තියෙනවා පතුලේ ශීර්ෂ නම් එකයි මේකේ පතුලේ වෘත්තයක් එන්නේ වෘත්තාකාර මුහුණක් වටේ තියෙන්නේ වක්‍ර පෘෂ්ඨයක් නේද ඔව් වක්‍ර ධාරයක් තියෙනවා
එතකොට හේතුව. එතකොට පුතේ දැන් ඔයිලර් කියන ගණිතඥයා ඔය වගේ එක එක ඝන වස්තු හැදුවා. හරි? ඔය ඔක්කොම හදලා බැලුවා. එයා පුතේ දැක්කා මෙන්න මේවා. මෙන්න මේ සෙට් එක. මොනවද මේ සෙට් එක කියන්නේ? සරලදාර තියෙන ඝන වස්තු වල සරලදාර තියෙන ඕනම ඝන වස්තුවක එයා දැක්ක වැදගත් සම්බන්ධයක් පුතේ. සරලදාර තියෙන ඝන වස්තුවක මුහුණත් සංඛ්‍යාවයි ශීර්ෂ සංඛ්‍යාවයි එකතු කරාම එන අගය. සරලදාර තියෙන ඝන වස්තුවක ඕනම ඝන වස්තුවක් සරලදාර තියෙන වක්‍රදාර තියෙන ඒවා හරියන්නේ නැහැ. මේවා හරියන්නේ නැහැ. මේ වගේ ඝන වස්තු තවත් මේවා තියෙනවා මොන තරම් ඒවා හරිද? සරලදාර තියෙන ඕනම ඝන වස්තුවක පුතේ එයා දැක්කා එම ඝන වස්තුවේ මුහුණක් ගානයි එම ඝන වස්තුවේ ශීර්ෂ ගානයි එකතු කරාම එන අගය හරියටම පුතේ සමාන වුණා ඒ ඝන වස්තුවේ දාර ගානට දෙකක් එකතු කරාම එන අගයට මාර්ගයේ ඉස්සෙල්ල අපි බලමු ඔක හරියද කියලා නේ. මෙන්න මේ සම්බන්ධයට පුතේ කියනවා ඔයිලර් සම්බන්ධය කියලා. හරි. අපි බලමු ඔක හරියද කියලා. හරි. ඝනකය. මට ටක් ගාලා කියන්න ඝනකයක දැන් මතක තියෙන්න ඕනේ 6 5 ඉගෙන ගත්තේ වනේ ඝනකයක මුහුණක් කීයක් තියෙනවද? අපි දාලා බලමු හරියද කියලා ඔක. හරි. සරල දාලා තියෙන ඝන වස්තුවක් නේ ඝනකෙක් ටක් ගාලා මට ඝනකයක තියෙන මුහුණක් ගාන කියන්නේ. ඉක්මනට බරක් වෙන්න බෑ. ඝනකයක තියෙන මුහුණක් ගන්න මගේ මේ අතේ ඝනකයක් තියෙනවා 6යි හොඳයි. ඝනකයක මුහුණක් 6යි හරි. ඝනකයක තියෙන ශීර්ෂ ගාන ඝනකයක තියෙන ශීර්ෂ ගාන මුළු 1 2 3 4යි 5යි 6යි 7යි 8යි ශීර්ෂ 8යි අන්න. එකතු කරගන්නකෝ. ඝනකයක මුහුණක් 6යි ශීර්ෂ 8යි. එකතු කරාම කීයද පුතේ එන්නේ? 8යි 6යි 14යි. හොඳයි. ඊට පස්සේ පුතේ ඝනකයක දාර ගාන ටක් ගාලා කියන දාර 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි දාර 12යි. දාර ගානට දෙකක් එකතු කරන්න 12ට දෙකක් එකතු කරාම 14යි මුහුණක් ගානයි ශීර්ෂ ගානයි එකතු කරාම 14යි. හරි නේද වැඩි? සමානයි නේද මේ? සමානයි. ඝන කාවයටත් බලන්න ওই වැඩියෙන් ඝන කාවේ එකත් පුතේ මුහුණත් ඒක බලන්න දෙයක් නෑ. ඝන කාවේ මුහුණත් ඝනකයක මුහුණක් ගාන මොන ඝන කාවයටත් තියෙන්නේ මුහුණත් 6යි ශීර්ෂ 8යි නේ ඝන කාවයක් ගත්තොත් නේ ඝන කාවයක් ගත්තත් නේ මුහුණත් 6යි ශීර්ෂ 8යි දාර 12යි. ඒකටත් හරි. ඊට පස්සේ අපි ගමු මොකද? ඝනකයටත් හරි කියාවේ. මේ සම්බන්ධේ ඝන කාවයටත් හරි. සවිදි චතුස්තලයක් බලමු. සවිදි චතුස්තලයක් මේ බලන්න හරියයි කියන්නේ. සවිදි චතුස්තලයකට බලමු. ත්‍රිකෝණාකාර මුහුණක් හතරක් තියෙන ඝන වස්තුව. සවිදි චතුස්තලයේ මෙන්න. අපිට සවිදි චතුස්තලයක මුහුණක් කීයද? මුහුණක් 4යි. නේ? ශීර්ෂ කීයද? චතුස් කියන්නේ 4ට ත්‍රිකෝණ මුහුණක් 4ක් තියෙන්නේ චතුස්තලයක. අමතක කරගන්න එපා. 1යි 2යි 3යි 8යි 4යි. අපිට මේ ශීර්ෂ ගණන් කරන්න 1යි 2යි 3යි 4යි. ශීර්ෂ 4යි. හරි. මුහුණක් ගානයි ශීර්ෂ ගානයි එකතු කරාම ඒකේ 8යි. දාර ගාන 1යි 2යි 3යි 4යි 5යි 6යි. දාර ගාන 6යි දාර ගානට දෙකක් එකතු කරන්න 6යි 2යි 8යි. හරි නේද? මේ සමාන වෙනවා. හරි නේ කියන්නේ මේ මෙතනත් 8යි මේ පැත්තෙත් 8යි සමානයි. ඊට පස්සේ හරි ඒකටත් හරි. සමචතුරාශ්‍ර පිරමීඩයක් සමචතුරාශ්‍ර පිරමීඩය. පතුල සමචතුරාශ්‍ර පිරමීඩය. එන්න. පුතේ පතුල සමචතුරාශ්‍ර පිරමීඩය. මුහුණක් කීයද? ටක් ගාලා දැන් පුළුවන් වෙන මුහුණක් පිරමීඩයක මුහුණක් උඩ 4යි යට 1යි 5යි. මුහුණක් 5යි බලමු.
මුහුණත් ගානේ ශීර්ෂ ගානේ එකතුව. ශීර්ෂ කීයද? පිරමීඩයක 1 2 3 4 5යි. මුහුණතුත් 5යි ශීර්ෂත් 5යි. හරි. 5යි 5යි 10ක් වෙනවද බලන්න මේ පැත්තේ. ධාරකතේ 1 2 3 4යි 5යි 6යි 7යි 8යි. ධාර 8යි. දෙකක් එකතු කරන්න. 8යි 2යි යන්න පුතේ 10යි 5යි 5යි 10යි. මොකද වෙන්නේ? ඈ හරියනවා. ඒ කියන්නේ ඔයලර් හොයාගත්ත සම්බන්ධය හරියනවා. මොන ඝන වස්තු වලටද? සරල ධාර තියෙන ඝන වස්තු වලට විතරයි ඈ. මේවට හරියන්නේ නැහැ. මේවටත් උන්න දාලා බලන්නම්. හරියන්නේ නැහැ පුතේ. එතකොට සමාන වෙන්නේ නැහැ. කියන එක තේරෙනවද? තව එකක් තියෙනවා මේ ත්‍රිකෝණ ප්‍රිස්මය. ත්‍රිකෝණ ප්‍රිස්මෙත් ඕනනම් බැලුවේ ඇයි? ත්‍රිකෝණ ප්‍රිස්මෙ මම පෙන්නන්නම්. ත්‍රිකෝණ ප්‍රිස්මෙ පුතේ මුහුණක් කීයද? මුහුණක් ත්‍රිකෝණ 2යි ඍජු කෝණාශ්‍ර 3යි මුහුණක් 5යි. එකතු කිරීම. ශීර්ෂ 1 2 3යි 4යි 5යි 6යි. ධාර 3යි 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 9යි. එකතු කරන්න දෙකක්. පුතේ තියෙන්නේ 9යි 2යි 11යි 5යි 6යි අන්න 11යි. වැඩි හරිය නේද? දැක්කද? ඒ කියන්නේ පුතේ මේ ඔයිලර්ගේ සම්බන්ධය දැක්කා. එයා සරල ධාර ඝන වස්තු ගොඩක් හදලා බැලුවා. ඒ හැම ඝන වස්තුවකම පුතේ මුහුණක් ගානයි ශීර්ෂ ගානයි එකතු කරාම එන අගය සමාන වෙනවා හරියටම එම ඝන වස්තුවේ ධාර ගානට දෙකක් එකතු කරාම එන අගයට. මට කියන්න කිව් එක තේරිච්ච ළමයි හොඳට අත උස්සන්න. මම මේ උදාහරණ කීපයකුත් දැන් লীලාම පෙන්නුවා. සරල ධාර තියෙන ඕනම ඝන වස්තුවක දැන් මෙතන ලියලා නැති තවත් ඝන වස්තු පුතේ තියෙනවා සරල ධාර තියෙන. තවත් එක එක ඝන වස්තු ඕගලන්ට තව ඉස්සරහට නේ 9 8 වගේ පන්ති වලට යද්දී තවත් එක එක ඝන වස්තු තියෙනවා. ඒවටත් පුතේ මේ සම්බන්ධය හරියනවා. හැබැයි සරල ධාර තියෙන ඝන වස්තු වලට විතරයි ඈ. දැන් නිකන් වක්‍ර ධාර තියෙන ඝන වස්තුවක් අරන් බලන්නකෝ. එතකොට මුහුණක් ගානයි ශීර්ෂ ගානයි එකතු කරාම එන අගය මේ ධාර ගානට දෙකක් එකතු කරාම එන අගයට සමාන වෙන්නේ නැහැ පුතේ. මේ ඝන වස්තු වලට ඔයිලර් සම්බන්ධය හරියන්නේ නැහැ. ගෝලය කියන එකට හරියන්නේත් නැහැ. මතක තියාගන්න. හරි සිලින්ඩරයේ හේතුව ගෝලය ඒ වගේ ඝන වස්තු වලට මේ සම්බන්ධය හරියන්නේ නැහැ. තේරෙනවද? මේ ඔයිලර් සම්බන්ධය හරියන්නේ මෙන්න මේ වගේ සරල ධාර තියෙන ඝන වස්තු වලට විතරයි. හරි. අපි ඒක ලියමු. ඔයිලර් සම්බන්ධය. හරි ලියන්නේ මෙහෙම. මාතෘකාව දැම්මනේ. ඔයිලර් සම්බන්ධය කියලා ලියන්න. අපි මෙහෙම ලියමු. ඔයිලර් නැත්නම් අපි එයාගේ සම්පූර්ණ නම ඕනේ නැහැ. ලියන්න මෙහෙම. ඔයිලර් නැමැති ගණිතඥයා විසින් ඔයිලර් නැමැති ඔයිලර් නැමැති ගණිතඥයා විසින් සරල ධාර ඇති ඔයිලර් නැමැති ගණිතඥයා විසින් සරල ධාර ඇති ඝන වස්තුවක සරල ධාර ඇති ඝන වස්තු වල ඔයිලර් නැමැති ගණිතඥයා විසින් සරල ධාර ඇති ඝන වස්තු වල සරල ධාර ඇති ඝන වස්තු වල සරල ධාර ඇති ඝන වස්තු වල මුහුණත් ශීර්ෂ සහ ධාර ගණන අතර
දාර ගණන අතර සම්බන්ධයක් මූණක්කමා ශීර්ෂ සහ තාර ගණන අතර සම්බන්ධයක් ඉදිරිපත් කර ඇත. ඉදිරිපත් කර ඇත. ඉදිරිපත් කර ඇත. ලියවද ඒක? ඒ කිව්ව එක ලියලා ඉවරද? ඔයිල නැමැති ගණිතඥයා විසින් සරල ධාර ඇති ඝන වස්තුවක මූණක්කමා ශීර්ෂ සහ තාර ගණන අතර ඇති සම්බන්ධයක් ඉදිරිපත් කර ඇත. එම සම්බන්ධය ඔයිලර් සම්බන්ධය ලෙස හැඳින්වේ. එම සම්බන්ධය ඔයිලර් සම්බන්ධය ලෙස හැඳින්වේ. එම සම්බන්ධය ඔයිලර් සම්බන්ධය ලෙස හැඳින්වේ. ඔයිලර් සම්බන්ධය ලෙස හැඳින්වේ. එම සම්බන්ධය ඔයිලර් සම්බන්ධය ලෙස හැඳින්වේ. ලියවද පුතේ? ලියවා. හරි. එම සම්බන්ධය ඔයිලර් සම්බන්ධය ලෙස හැඳින්වේ. හරි. අපි එහෙනම් පුතේ රතු පෑනෙන් ලියාගමු ඔයිලර් සම්බන්ධයේ වචනේ. හරි. රතු පෑන ගන්න හැමෝම මම කියන එක රතු පෑනෙන් ලියන්න. ඊට කලින් එකපාරක් කියමු. ඔයිලර් කියන ගණිතඥයා හොයාගත්ත සම්බන්ධේ කොහොමද පුතේ කියන්නේ මෙහෙමයි. සරල ධාර ඇති ඝන වස්තුවක මූණක් සහ ශීර්ෂ ගණනේ එකතුව නේ කියන්නේ මූණක් වලයි ශීර්ෂ වලයි එකතුව එම ඝන වස්තුවේ ධාර ගානට දෙකක් එකතු කරාම ලැබෙන අගයට මොකද වෙන්නේ? සමාන වෙනවා. ලියමු දෙනා රතු පෑනෙන් ලියන්න. සරල ධාර ඇති ඕනෑම ඝන වස්තුවක සරල ධාර තියෙන ඕනම ඝන වස්තුවක වක්‍ර ධාර තියෙන ඒවාට හරියන්නේ නැහැ ඔබ. සරල ධාර ඇති ඕනම ඝන වස්තුවක සරල ධාර ඇති ඕනෑම ඝන වස්තුවක සරල ධාර තියෙන ඒවා වක්‍ර ධාර තියෙන ඒවාට හරියන්නේ නැහැ. සරල ධාර ඇති ඕනම ඝන වස්තුවක මූණක් හා ශීර්ෂවල එකතුව මූණක් හා ශීර්ෂවල එකතුව මූණක් හා ශීර්ෂවල එකතුව මූණක් හා ශීර්ෂවල එකතුව සරල ධාර ඇති ඕනෑම ඝන වස්තුවක මූණක් සහ ශීර්ෂවල එකතුව එම ඝන වස්තුවේ ධාර ගණනට කීයක්ද? ධාර ගණනට දෙකක්. දෙකේ ඉලක්කම ලියන්න. එම ඝන වස්තුවේ ධාර ගණනට දෙක ලියලා අල්ක යන්න. දෙකක් එකතු කළ විට ලැබෙන අගයට ධාර ගණනට දෙකක් එකතු කළ විට ලැබෙන අගයට සමාන වේ. හරි. හරි දැන් පුතේ අපි මේක ලියාගමු රතු පෑනෙන්ම ලියලා කොටු කරන්න. මූණක් ගණන එකතු කිරීම
ශීර්ෂ ගන්න සමානයි මේක ලියන්න දාර ගන්නට දෙකක් එකතු කරාම ලැබෙන ආවේගය. හරිද? හරි. ඒවල මේක පුතේ අපි සාමාන්‍යයෙන් කෙටි කරලා මෙහෙම ලියනවා දැන් මේක මුහුණක් ගන්න මේක ලියන්න. මුහුණක් කියන එක අපිට ඕන නම් මුයන්න දැන් මේකයි. ශීර්ෂය කියන එකට ඕන නම් ශීතන්නේ. දාර කියන එක දාගන්නේ. දෙකේ ඉලක්කම මොම ලියන්න. මොම ලියන්නත් පුළුවන්. මූ කියන්නේ මොකද්ද පුතේ? මූ කියන්නේ මුහුණක් කියන එක කෙටි කරලා. ශීර්ෂ කියන්නේ මේ සී කියන්නේ ශීර්ෂ කියන එක කෙටි කරලා. ශීර්ෂ ගණන මුහුණක් ගන්න කෙටි කරලා ඔහොම ලියුව හැටි. සමානයි දා කියන්නේ දාර ගන්න. එකතු කිරීම දෙක. පුතේ මේක ඉංග්‍රීසි වචන වලින් ලියන්නත් පුළුවන්. ශීර්ෂ වලට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකද්ද? ශීර්ෂ. මුහුණත් වලට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකද්ද? ඉංග්‍රීසි වචන මතකද? දාර වලට ඉංග්‍රීසියෙන් කියන්නේ දාරයක් h h එකක් කියලා කියන්නේ. ඔව්. ඒතකොට පුතේ අපි මෙහෙම ලියනවා. මුහුණත් face. face කියන්නේ මුහුණනේ capital F දාන්න පුළුවන්. vertex කියලා කියනවා ශීර්ෂ මුළු කොන්. ඔව් ඒකෙන්ද පුතේ දැන් අපි ඉංග්‍රීසි වචන ලියන්න ඕනේ මුළු වලට ඕන නම් capital මොකද්ද? v මොකද්ද? මුළු ශීර්ෂ මේ මුහුණත්. මූ කියන්නේ මේ මුහුණත් මුහුණත් වලට පුතේ අපි face ඉඳ capital F අකුර ලියනවා. ශීර්ෂ වලට vertex ඉඳ capital V. දාර h ඉඳ capital E. කොහොමද ලියනවා? ඔයලා සම්බන්ධයෙන්. ඔය තුනම ලියලා තුන් විදිහටම ලියුවේ හැකියි. මුහුණත් කියන්නේ මූ. ශීර්ෂ කියන්නේ C. දාර කියන්නේ දා. නැත්නම් V E දාලා ලියන්නත් පුළුවන්. හරි ලියා ගන්න. දැන් පුතාලා ඔක්කොම එන්න ටක් ගාලා 25 දෙක අභ්‍යාසයට. 25 දෙක අභ්‍යාසයට එන්න. 25 දෙක අභ්‍යාසයට. හරි. ඉක්මන් කරමු. 25 දෙක අභ්‍යාසයට. විසිපහේ දෙක අභ්‍යාසය හමුනාද? ඔව් ටියුට් එකේ තියෙනවා අච්චු පොතේ තියෙනවා. අච්චු පොතේ නම් 129 පිටුවනේ. හරි. එක්තරා ඝන වස්තුවක මුහුණත් 6ක් හා ශීර්ෂ 8ක් තිබුණි. මොකක් හරි ඝන වස්තුවක සරල දාර තියෙන ඝන වස්තුවක මුහුණත් 6ක් තියනවලු ඒ ඝන වස්තුවේ ශීර්ෂ 8ක් තියෙනවා. ඔයිලර් සම්බන්ධය භාවිතා කරමින් එම ඝන වස්තුවේ තියෙන දාර ගාන හොයන්න. අපි දන්නේ නැහැ මොකක්ද ඝන වස්තුව කියලා. හැබැයි පුතේ අපිට ඔයිලර් සම්බන්ධය දෙන්න නැහැ කියන්නේ. හරි. පුතේ ටක් ගාලා දාන්න ඔයිලර් සම්බන්ධයේ මුහුණත් ගානේ ශීර්ෂ ගානේ එකතුව සමාන වෙනවානේ. එම ඝන වස්තුවේ දාර ගානට දෙකක් එකතු කරාම එනාගේ නේද? ඔව්. දැන් එක්තරා ඝන වස්තුවක පුතේ මුහුණත් 6ක් තියෙනවලු. දාන්න 6 නේද? ඔව්. ශීර්ෂ පුතේ 8ක් තියෙනවලු. ඔක සමානයිනේ එම ඝන වස්තුවේ දාර ගානට දෙකක් එකතු කරාම එනාගේනේ. හරි. මුහුණත් ගානයි ශීර්ෂ ගානයි 6යි 8යි එකතු කරාම 14යි. 14 සමානයි ඒ ඝන වස්තුවේ දාර ගානට දෙකක් එකතු කරාම එනාගේට දාර ගානට දෙකක් එකතු කරාම එනාගේ එහෙනම් 14ට සමානයි. අපෙන් අහනවා මේ ඝන වස්තුවේ දාරක කීයක් තියෙනවද කියලා. කාටද කියන්න පුළුවන් ටක් ගාලා කිව්වේ ඒක. ඔය ඝන වස්තුවේ දාර කීයද? දාන්න බලන්න උත්තරේ. කිසියම් ඝන වස්තුවක මුහුණත් 6ක් තියෙනවලු. ශීර්ෂ 8ක් තියෙනවලු. නේ? හරි. එතකොට අපි දන්නවා ඔයිලර් සම්බන්ධය දැම්මහම ඒ ඝන වස්තුවේ මුහුණත් ගානේ මේ ශීර්ෂ ගානේ එකතුව 14යි නෙමෙයි 6යි 8යි 14යිනේ. ඔව්. ඕක සමාන වෙන්න ඕනේ ඒ ඝන වස්තුවේ දාර ගානට දෙකක් එකතු කරාම එනාගේට. මම නිකන් අහනවා පුතේ 14 සමාන වෙන්නේ කීයකට දෙකක් එකතු කරාමද? 14 සමාන වෙන්නේ කීයට දෙකක් එකතු කරාමද? 12ට දෙකක් එකතු කරාමනේ. එහෙනම් දාර 12ක් තියෙනවා. තේරිච්ච කට්ටිය අත උස්සන්න. දැන් මෙතනින් දාර ගාන ටක් ගාලා හොයාගන්න ඕන නම් මේ 14න් 2 අඩු කරා නම් ඒත් හරි. නේ? 14න් 2 අඩු කරා නම් පුතේ දාර කීයද? 12යි.
හරි ලේසි. බලන්න දැන් මෙතන 14 සමාන වෙන්නේ මෙතන කීයක් තිබ්බොත්ද? කීයට දෙකක් එකතු කරොත් 14ක් වෙන්නේ සමාන වෙන්නේ. 12ට දෙකක් එකතු කරොත්. තේරෙනව නේද? හරි ලේසි. හරි? හරි. ඒ කියන්නේ මේ ඝන වස්තුවේ පුතේ දාර 12ක් තියෙනවා. මම අහනවා මේ ඝන වස්තුව පුතේ මොකද්ද? කාටද දැන් මේ ඝන වස්තුවේ නම? මූණත් 6ක් තියෙන, ශීර්ෂ 8ක් තියෙන, දාර 12ක් තියෙන ඝන වස්තුවේ නම කාටද කියන්න පුළුවන්? දැන් පොඩ්ඩක් කල්පනා කරන්න. මූණත් 6ක් තියෙන, ශීර්ෂ 8ක් තියෙන, දාර 12ක් තියෙන. අත උස්සන්න දන්න කට්ටිය. මේ ඝන වස්තුවේ නම. මේ ඝන වස්තුවේ නම කියා ගන්න වෙයිද කාටවත්? ඔව් ඝනකයක්. නැත්තම් ඝන කාභයක්. ඝනකයක් හරි ඝන කාභයක් හරි තේරෙනවද? හොඳයි. ටක් ගාලා හදලා පෙන්නන්න. ඔය වගේ ටක් ගාලා පුතේ මට ප්‍රශ්නාංක දෙක කරලා පෙන්නන්න. පටස් ගාලා. එක්තරා ඝන වස්තුවක ඇති දාර ගාන 8යි. මූණත් ගාන 5යි. නම් ශීර්ෂ කීයද කියලා හොයන්න තියෙන්නේ. දාන්න ඔයලා සම්බන්ධයෙන්. ඔයලා සම්බන්ධය මූණත් ගානේ ශීර්ෂ ගානේ එකතුව සමානයි දාර ගානට දෙකක් එකතු කරාම එන අගයක. නේ? ඔව්. ප්‍රශ්නාංක දෙකක් කරන්න පටස් ගාලා හරි ලේසි. එක්තරා ඝන වස්තුවක දාර ගාන කීයද? දාර ගානට දාන්න පුතේ 8යි කියලා. දාර ගාන 8යි. 8 එකතු කිරීම 2 හරි. මුහුණත් ගාන පුතේ 5යි. මුහුණත් 5යි. එකතු කිරීම ශීර්ෂ ගාන. ඒ අදාළා කියන්නේ අදාළ ඒවාට දාන්න. හරි එක්තරා ඝන වස්තුවක දාර ගාන 8යි. දාර ගාන කඩ දාන්නකො. ඔයලා සම්බන්ධ වෙලා ඒවට ගන්නා කියන ආදේශ කරන්න. දාර ගාන 8ක් නම් දාර වලට 8යි කියලා දාන්න. මෙතන එකතු කිරීම දෙක කොහොමත් වෙනවනේ. හරි. ඉතින් මෙතන 8යි 2යි මේ පැත්තේ කීයද? 10යි. 10යි. ඔය ඝන වස්තුවේ මූණත් ගාන 5යි. මූණත් ගාන 5යි. ශීර්ෂ ගාන අපි දන්නේ නැහැ. ඒක හොයන්න කියනවා. මම අහනවා පුතේ 5 එකතු කිරීම ශීර්ෂ ගාන සමානයි 10ට. එයි මේ පැත්තේ 8යි 10යිනේ. මම අහනවා පුතේ 5ට කීයක් එකතු කරාමද 10ට සමාන වෙන්නේ? 5ට කීයක් එකතු කරාමද 10ක් එන්නේ? 5කට කීයක් එකතු කරොත්ද තව 10ක් එන්නේ? හරි ලේසි. 5ට කීයක් 5ක් නේ උඩ 5ට 5ක් නේ එකතු කරන්න ඕන 10ට සමාන වෙන්න ආන්න. එහෙනම් පුතේ ශීර්ෂ කීයද? හරිද? 5 එකතු කිරීම 5ක් ආවොත් මේ 10ක් වෙන්නේ. ශීර්ෂ 5යි. එහෙනම් නැත්තම් මෙතන ගෙලින්ම ශීර්ෂ ගාන හොයද්දි 10න් 5ක් අඩු කරන්න 5යි. එහෙනම් මේ ඝන වස්තුවේ මුහුණත් 5යි, ශීර්ෂත් 5යි, දාර 8යි. දාර 8යි. මොකක්ද පුතේ මේ ඝන වස්තුවේ නම? කාටද කියන්න පුළුවන්? මුහුණත් 5ක් තියෙන, ශීර්ෂත් 5ක් තියෙන, දාර 8ක් තියෙන ඝන වස්තුව කාටද මතක? මම කලින් අද කියලා දුන්නා. ඔය කියන්න බලන්න දාන්න උත්තරේ. මේ ඝන වස්තුවේ නම. මේ ගානේ මේ කියවෙන ඝන වස්තුවේ නම. පතුල සමචතුරස්‍ර මොකද්ද? මතක නැද්ද දැන්? මොකද්ද මේ? මතක තියෙන්නේ. ඒවා මතක වෙනවා නම් දැම්මම ආයෙත් විභාගෙ ලියද්දි කොහොමවත් අමතක වෙනවා ඈ. පතුල සමචතුරස්‍ර පිරමීඩේ මතකයිනේ. මුහුණත් 5යි, ශීර්ෂ 5යි, දාර 8යි. හරි නේද? ප්‍රශ්නාංක පුතේ 3. ඒකට ටක් ගාලා කරමු. ත්‍රිකෝණ ප්‍රිස්මයක මුහුණත් ගණන, ශීර්ෂ ගණන හා දාර ගණන ඇසුරෙන් ඔයිලර් සම්බන්ධතාව සමග අනුකූල වන්නේදයි බලන්න. අන්න එහෙම ප්‍රශ්නයක් දුන්නාම පුතේ අපිට බලන්න දෙන්නේ මෙහෙම. දැන් අපිට ඝන වස්තුවේ නම කිව්වනේ මොකක්ද පුතේ ඝන වස්තුවේ නම? ප්‍රශ්නාංක 3 ත්‍රිකෝණ ප්‍රිස්මයක. නිකන් ඕනනම් ත්‍රිකෝණ ප්‍රිස්මයක් හදගන්නකො. ඕනනම් මෙන්න ත්‍රිකෝණ ප්‍රිස්මය.
හරි. ප්‍රශ්න අංක 3 ත්‍රිකෝණ පිස්මයක් ගන්න කියන්නේ. ත්‍රිකෝණ පිස්මයේ පුතේ මූණක් කීයක් තියෙනවද? මූණක් 5යි. නේ? ඔව්. මූණක් 5යි. ශීර්ෂ හා 1 2 3 1 2 3 6යි. මූණක් 5යි. පුතේ දාන 3යි 9යි නේ? 3යි 9යි. මතකයිනේ? ඔව්. අපිට කියනවා පුතේ ත්‍රිකෝණ පිස්මයක මූණක් ගාන 5යි, ශීර්ෂ ගාන 6යි, දාර ගාන හරි 9යි දන්නවා. ඇසුරෙන් ඔයිලර් සම්බන්ධතාවයත් එක්ක ගැලපෙනවද කියලා බලන්නලු. අනුකූල වෙනවද කියන්නේ ගැලපේද කියන එකනේ. දැන් අපි බලමු පුතේ. දැන් ඔයිලර් සම්බන්ධයත් එක්ක මේකේ තියෙන මූණක් ශීර්ෂ දාර ගාන මේකට ගැලපෙනවද? එතකොට කරන්න දෙන්නේ පුතේ මූණක් ගානයි ශීර්ෂ ගානයි එකතු කරලා බලන්න. මූණක් ගානේ ශීර්ෂ ගානේ එකතුව බලන්න. මූණක් පුතේ 5යි ශීර්ෂ 6යි. කී දෙන්නේ 11යිනේ. ඊට පස්සේ මේකේ දාර ගාන දෙකක් එකතු කරලා බලන්න. දාර 9යි පුතේ. දෙකක් එකතු කරාම 11යි පුතේ. 9යි 2යි. මොකද වෙන්නේ? සමාන වෙනවද නැද්ද දෙපැත්ත? ටකල කියන්නේ. මේ පැත්තේ නාගේද මේ පැත්තේ නාගේ මොකද වෙන්නේ? සමාන මේ 11යි 11යි සමානයි. ඒ කියන්නේ පුතේ අනුකූල වෙනවා. මූණක් ගානේ ශීර්ෂ ගානේ එකතුව දාර ගානට දෙකක් එකතු කරාම එන ආගයට සමානයි. මොකද ත්‍රිකෝණ ප්‍රිස්මයක. එම නිසා දැන් දෙපැත්ත සමාන නිසා අපිට ලියුව හැකි ඔයිලර් සම්බන්ධතාවයේ සමග අනුකූල වේ. හදාගන්න. ඔයිලර් සම්බන්ධතාවයට අනුකූල වේ ගැලපේ. අනිවාර්යයෙන් ඉතින් බලන්න දෙයක් නැහැ පුතේ ගැලපෙනවා. සරල ධාර තියෙන එකක් නම් ගැලපෙනවාමයි නේ අනුකූල වෙයි. ඔන්න වක්‍ර ධාර එකක් දුන්නොත් ගැලපෙන්නේ නැහැ පුතේ. වක්‍ර ධාර තියෙන ඝන වස්තුවක නිකන් ඕනනම් බැලුව හැකි. හරිද? දැන් හිතන්නකෝ හේතුව නේ හේතුවේ වක්‍ර ධාරයක් විතරයි තියෙන්නේ. වක්‍ර ධාරයක් තියෙන්නේ ශීර්ෂ එකයි තියෙන්නේ. යට තියෙන මුහුණත විතරයි වටේ තියෙන වක්‍ර පෘෂ්ඨයක් නේ. ඒක නිකන් ඔයගොල්ලන්ට බැලුව හැකි දෙපැත්ත සමාන වෙන්නේ නැහැ පුතේ. මේකට නිකන් ගියන් දාලා බලන්නකෝ. හේතුවක සිලින්ඩරයක මේ ඔයිලර් සම්බන්ධයට ගැලපෙන්නේ නැහැ. දැන් ක්ලාස් එක ඉවර කරන්න හදන්නේ. හරි. හොඳයි. එහෙනම් පුතේ අපි මෙතනින් ඉවර කරමු. ඔයගොල්ලෝ ඔකේ ඉතුරු ප්‍රශ්න ටික කරන්න. 4 වෙනි ගාන 5 6 7 ඒවා කරන්න එක එක ඝන වස්තු ඔන්න තව අලුත් ඝන වස්තු ඕවල නම් මතක තියාගන්න ඕනේ. තව ඝන වස්තු කීපයක් දීලා තියෙනවා. ඒකේ දාර ගාන, මුහුණක් ගාන, ශීර්ෂ ගාන පේනවනේ. බලලා ලියා ගන්න ඕනේ. හරි මම ලබන සතියේ පොඩ්ඩක් ඒවා කියලා දෙන්නම් ආයෙ ටිකක් ගණන්. හරි එහෙනම් පුතේ අපි මෙතනින් අවසන් කරමු. මේකේ පුතේ පුනරීක්ෂණ අභ්‍යාස ටික කරන්න ඕනේ. පුනරීක්ෂණ අභ්‍යාස මාක් කරගන්න homework. පුනරීක්ෂණ අභ්‍යාස homework. තව මූල අභ්‍යාසයක් තිබ්බ ඒක අපි කරේ නෑ නේද? ඒකත් මාක් කරගන්න. 25 එක අභ්‍යාසය. 25 එක අභ්‍යාසෙත් මාක් කරගන්න. ඒ ටික කරන්න ඕනේ. හරි. හොඳයි. හරි. දැන් අපි ලබන සතියේ පුතේ ඊළඟ පාඩමත් පටන් ගන්නවා. මේකේ තව ගණන් ටිකක් හදන්න ඕනේ. හරි. 26 වෙනි පාඩම. ඒකේ පුතේ මම එහෙම දැන් රෙකෝඩින් එකකුත් තියෙනවා. ඒකත් සමහරවිට ඔයගොල්ලන්ට දෙන්නම්. බලමු ලබන සතියේ මොන වගේ තත්ත්වයක් එයිද කියලා. හරිද? ලබන සතියේ පොයක් මම හිතන්නේ එන්නේ බදාදා. බලමු. හරි. ඒ වුණොත් අපි ඒකේ රෙකෝඩින් එක හරි දෙන්නම් පුතාලට බලන්න ඊළඟ පාඩමේ 26 පාඩම. තව පාඩම් අපිට තියෙන්නේ තව 4ක් විතරනේ. හරි ලබන මාසෙකදී පාඩම් ටික ඉවර වෙන්න ඕනේ. ඊට පස්සේ දෙසැම්බර් මාසෙ ගාන 8 පන්ති ඒවා කරනවා. හරිද? හොඳයි. හරි එහෙනම් පුතේ දැන් ඔය ටික මාක් කරගන්නකො homework. හරි එහෙනම් පුතේ අපි මෙතනින් පන්ති අදට අවසන් කරමු. තව මම මේකේ ගණන් ටිකක් හදනවා ලබන සතියේ. හරි එහෙනම් පුතේ ආයිබෝවන් අපි ලබන සතියේ බලමු ක්ලාස් එකෙන් හම්බ වෙන්න. එතකොට දැන්ට ඔය අභ්‍යාස ටික කරන්න. හරි අමාරුව තිබ්බොත් මම කියලා දෙන්නම් ඊළඟ දවසේ. හරි එහෙනම් පුතේ ලබන සතියේ ක්ලාස් එකෙන් හම්බ වෙමු.